ආයුබෝවන් සියලු දෙනාට අපි කර්මාන්ත රසායනයේ මාතෘකාවක් ඉවර කරන්න කියලා බැලුවා අපිට මේ මාතෘකාවෙන් කර්මාන්ත කොටස සම්පූර්ණයෙන්ම ඉවර වෙනවා. ඒතර අපිට ඉතුරු වෙන්නේ පරිසරයේ පොඩි පොඩි කැලේ ටිකක් විතරයි අපි ටිකක් ලස්සනට ඉවර කරලා දානවා. හරිද? ඉතින් වැඩි වෙලාව ගන්න ඕනේ නැහැ. මේ වෙද්දී ඔයගොල්ලෝ පාස් පේපර්ත් එක්ක කර්මාන්ත රසායන ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම කරන්න ඕන. සියල්ල ඔබට බාරයි. ඔයාගත්තේ තමයි වැඩේ තියෙන්නේ. හරිද? ඔයාලට විභාගයේ කල් ඉල්ලන්න තරම් දෙයක් කෙමිස්ට්‍රි වල මම කරලා දීලා නැහැ. කෙමිස්ට්‍රි වල කරලා දීලා නැහැ. හරිද? අනිත් ළමයිට සාපේක්ෂව සමහර ළමයිට ගොඩක් බහුතර ළමයිට සාපේක්ෂව සිලබස් එක මට කලින් ඉවර කරන්න තිබ්බා ෆිසිකල් කැල් මම මේක පොඩක් තියාගත්ත වෙන හේතුව නිසා නෙමෙයි මට පාස් පේපර් ක්ලාස් එක කලින් පටන් අරගෙන ඔයගොල්ලන් සුට්ටක් මේ ප්‍රශ්න පත්‍ර වලට යොමු කරන්න ඕන නිසා. ඒ නිසා මේ කර්මාන්ත රසායන ප්‍රශ්න ලියන ළමයි අනිවාර්යයෙන්ම පාස් පේපර් එකේ එක ලියන්න. අදවල් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශාක ප්‍රභව ආශ්‍රිත රසායනික නිෂ්පාදන. ඒ අර්ථය අපි කතා කරන මේ ශාක ප්‍රභව ආශ්‍රිත. ඒ කියන්නේ ශාක වලින් ලබා ගන්නා ද්‍රව්‍ය වලින් අපි සිදු කරන රසායනික නිෂ්පාදන. ඒ අර්ථය අපි කතා කරනවා ගෙදර දොරේ භාවිතා කරන විනාකිර නිෂ්පාදනය. හරි. විනාකිර නිෂ්පාදනය කරන ක්‍රම කීපයක් තියෙනවා. හරිද? ඒකේ අපි ඒ ක්‍රම කීපය කියන්නේ ප්‍රධාන වශයෙන් අපි ස්වාභාවික විනාකිර. නැත්නම් ස්වාභාවික කියන්නේ ශාක වලින් ලබා ගන්නා ද්‍රව්‍ය වලින් විනාකිරි හදනවා. ඊට අමතරව කෘතිම නැත්නම් කෘතිම කියලා දාස් ගන්න පෙට්‍රෝලියම් පිටිපහදුවේදී ලැබෙන ද්‍රව්‍ය වලින් පස්සේ සංයෝග ඔක්සිකරණය කරලා විනාකිරි හදන ක්‍රම තියෙනවා. බලන්න නෝට් එකේ විනාකිරි ආශ්‍රිත වූ ක්‍රියාශීලී රසායනික සංරචක ඇසිටික් අම්ලය. ඇසිටික් අම්ලය කියන්නේ මොකක්ද? ඇසිටික් අම්ලය කියන්නේ CH3COOH. පොඩ්ඩක් ලියාගන්න. මෙයා තමයි විනාකිරි වල තියෙන්නේ. 100%ක්ම විනාකිරි කියන්නේ CH3COOH නෙමෙයි. මෙයත් එක්ක ජලය තව ඔය පොඩි සංයෝග කීපයකුත් ඔකට ඇඩ් වෙනවා. හදන ක්‍රමය අනුව ප්‍රධාන වශයෙන් අපි ඇසිටික් අම්ලය තමයි ක්‍රියාකාරී සංයෝගය වෙන්නේ. රා නිෂ්පාදනයෙන් ලැබෙන ද්‍රව්‍ය තවදුරටත් සුද්ධජීවී ක්‍රියාකාරීත්වයට ලක් කළ විටදී ඇසිටික් අම්ලයත් එක්ක ඔක්සිකරණය වේ. දැන් ඔය රා නිෂ්පාදනයේ දල වශයෙන් අහලා තියෙන්නේ. ඒ කියන්නේ අපි ඔය පොල් එහෙම නැත්නම් තල් වගේ ගස්වල කියන්නේ කිතුල් තලුත් ගන්නවා. කිතුල් හරිද? මේ වගේ ශාක වලින් අපි අර රා කියලා જાතියක් නිෂ්පාදනය කරන ඕගොල්ලෝ අහලා තියෙනවා. ඒ කියන්නේ පොල් මලේ අර පොල් ගහේ මල කපලා හරි මම රූපයකුත් ගත්තා ඔයගොල්ලන්ට පෙන්නන්න. දැනට පෙන්වන්න ඕනේ නැහැ. දැන් මම කතා කරගෙන යනවා. ඒතර අපි ඒ පොල් ගහේ මල කපලා ඊට පස්සේ එකකින් වැස් කරනවා යුෂයක්. ඒ යුෂය ඇත්තටම කියන්නේ මීරා කියලා. මීරා රා හරි රා බවට පත් වෙනවා. මේ රා සාමාන්‍යයෙන් මිනිස්සු අපි දැනට අහලා තියෙන රා බොන්නේ ඒ කියන්නේ අර මධ්‍යසාරයක් විදිහට රා භාවිතා කරන අපිට ඇහිලා තියෙන අපි ටෙලිග්‍රෑම් එකක් බලුවත් අපිට පේනවා රා බොන මිනිස්සු. ඒතර මධ්‍යසාරය. ඒ කියන්නේ රා වල CH3 CH2OH එතනෝල් තියෙනවා. හරිද? මේ රා තමයි අපිට අරන් යන්න පුළුවන් තවදුරටත් විනාකිරි වලට. විනාකිරි වලට. ඒ කියන්නේ මෙතන තියෙන CH3COOH. හරි ඔයගොල්ලෝ දන්නවා. එතනෝල් වල ඔක්සිකරණය වූ අවස්ථාවක් තමයි ඇසිටික් අම්ලය කියලා කියන උදාහරණ. දරන්නේ ඇල්කොහොල් ඔක්සිකරණයෙන් කාබොක්සිලික් අම්ල. ඒතර පොල් තල් කිතුල් වගේ ගස් වලින් ලබා ගන්න ඒ යුෂය අපි මීරා කියලා කියනවා. ඒක මම තව ටික උගන්වනවා. මීරා ඊට පස්සේ රා බවට පත් වෙනවා. රා විනාකිරි බවට පත් කරන්න පුළුවන් අපිට. ඒතර ඒගොල්ලෝ කියනවා මේ විදිහට නිෂ්පාදනය කරගත්තාම නැත්නම් ඔය රා විනාකිරි බවට පත් වෙන්න ඉඩ දුන්නාම 48ක් බර අණුව 48ක් පමණ වෙන තෙක් ඇසිටික් අම්ල ප්‍රමාණය වැඩි වෙනවා. ඒ කියන්නේ රා දැන් මම ඔයගොල්ලන්ට කිව්වා රා වල තියෙනවා ඇල්කොහොල. මේ ඇල්කොහොල ඔක්සිකරණය වෙන්න දුන්නාම CH3COOH එක 148ක percentage එකක් වෙනකන් අපිට ඔය රා වලින් විනාකිරි හදා ගන්න පුළුවන්. කියන්නේ විනාකිරි ද්‍රාවණයේ 148ක ප්‍රතිශතයකින් ප්‍රතිශතයක් දක්වා CH3COOH ඉහළ නංව ගන්න පුළුවන්. හරි ප්‍රතිශතය පොඩ්ඩක් මතක තියාගන්න. මේ ක්‍රියාවලිය ස්වාභාවිකව ඔය කියන්නේ මේ සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය වගේ අපිට කරන්න පුළුවන්. අපි කාබනික රසායනය භාවිතා කරන ඔක්සිකාරක මේකට දාන්න ඕනේ නැහැ. ඒවා කරන හැටි අපි තව ටික ඉගෙන ගන්නවා. හරි. හරි. මෙසේ සකස් කළ විනාකිරි ස්වාභාවික විනාකිරි ලෙස හඳුන්වනවා. හරි මම කලින් කිව්වේ ස්වාභාවික විනාකිරි. ඒ කියන්නේ ඔය පොල් ගස් වලින් හරිද? එහෙම නැත්නම් කිතුල් ගස් වලින් කපා ගන්න ඒ පොල් මලේ හෝ කිතුල් මලෙන් එන වැස් වෙන යුෂය රා බවට පත් වෙන දීලා ඊට පස්සේ ඒ රා ඇසිටික් අම්ලය දක්වා ඔක්සිකරණය වෙන්න නැත්නම් රා ඇසිටික් අම්ලය විනාකිරි දක්වා පත් වෙන්න කාලයක් තිබ්බහම ඒ හදා ගන්න විනාකිරි වලට අපි කියනවා ස්වාභාවික විනාකිරි කියලා. ඊට අමතරව පෙට්‍රෝලියම් කර්මාන්තයෙන් ලබා ගන්නා අමුද්‍රව්‍ය මගින් නිපදවන එතනෝල්.
පෙට්‍රෝලියම් කර්මාන්තයෙන් ලබා ගන්න අමුද්‍රව්‍ය වලින් එතනෝල් හදන්න පුළුවන්ලු. ඒ එතනෝල් ඔක්සිකරණය කර ලබා ගන්න ඇසිටික් අම්ලය සුදුසු පරිදි තනුක කිරීමෙන්. දැන් අතර නම් 48ක් දක්වා වැඩි වෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය විදිහට ඕන තනුක කරගන්න පුළුවන්. හරිද? මෙතනදී එතනෝල් වෙන් කරගෙන එතනෝල් අපි ඔක්සිකරණය කරගන්නවා CH3COOH වෙනකම්. ඒක අරට වඩා අපිට ඉහළ සාන්ද්‍රණයකින් හදා ගන්න පුළුවන්. ඔන්න එතනෝල්. එතකොට අපිට මේක CH3COOH වෙනකම් ඔක්සිකරණය කරගන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය පරිදි තනු කරගන්න. ඇසිටික් අම්ල ද්‍රාවණය අවශ්‍ය පරිදි තනු කරගෙන අපිට කෘත්‍රිම විනාශය හදා ගන්න පුළුවන්. කෘත්‍රිම විනාශය හදා ගන්න පුළුවන්. හරි? තනු කිරීමෙන් කෘත්‍රිම විනාශය නිපදවන ලබයි. ස්වාභාවික විනාශය ආශ්‍රිතව සුළු වශයෙන් ලවණ, සරල සීනි, එස්ටර් හා ඇල්කොහොල ඇත. ඒ කියන්නේ දැන් අපි දැන් ශාකයකින් ලබා ගන්න ස්වාභාවික ද්‍රව්‍යයක් දැන් රාවල, තව එස්ටර් සංයෝග, ඊට පස්සේ සීනි වර්ග, ලවණ, තව ඉතිරි විච්ච මධ්‍යසාර, ඒක එතනෝල්ම කොටසක් වෙන්න පුළුවන්. හරිද? එතකොට දැන් මේ රාවල එතකොට දැන් රා කිව්වහම මෙතන ප්‍රධාන වශයෙන් CH3 CH2OH තියෙනවා. ඊට පස්සේ සුදුජීවී ක්‍රියාකාරීත්වය හැම අපිට පුළුවන් විනාශිත කරගන්න. විනාශිත කරනකොට අපි අවධානය යොමු වෙනවා මෙන්න මෙතන එතනෝල් ටික CH3COOH වෙනකම් ඔක්සිකරණය වීම. එතකොට මේ ඇසිඩික් අම්ල ද්‍රාවණය විනාශිත කරලා මෙයා 48ක් වෙනකම් අපිට ඉහළනම් ගන්නවා. ඊට අමතරව මේකොල්ලොත් මේ ද්‍රාවණයට එනවා. නමුත් අර ස්වාභාවික කෘත්‍රිම විනාශිත වල එහෙම අර ස්වාභාවික විනාශිත වල තියෙන ඇසිටික් අම්ලයට වඩා වෙනස් වූ සංයෝග ඒ විදිහටම තියෙයි කියලා අපේක්ෂා කරන්න බෑ. ලවණ වර්ග, මධ්‍යස්ථාර, සීනි, එස්ටර් ඒ විදිහටම තියෙයි කියලා බලාපොරොත්තු වෙන්න බෑ. ඒ කියන්නේ මේ දෙක අතර වෙනසක් තියෙනවා. ස්වාභාවික විනාශිත සහ කෘත්‍රිම විනාශිත අතර යම් වෙනසක් පවතිනවා. නමුත් ඉතින් මිනිසුන්ගේ අවශ්‍යතාවය සඳහා ස්වාභාවික විනාශයෙන් සපයන්න බැරි වෙනකොට කෘත්‍රිම විනාශයෙන් සපයන්න වෙනවා. හරිද? ඒ යටතේ අපිට ඊළඟට කතා කරන්න තියෙනවා එතනෝල් නිෂ්පාදනය. හරි, සුවඳ විලවුන් හා සුවඳ කාරක ලෙස අපිට එතනෝල් කොහොම මතක් වෙන්නේ මේ මධ්‍යසාර. නමුත් ලෝකයේ එතනෝල් භාවිත කරන විවිධ අවස්ථා රාශියක් තියෙනවා. එකක් සුවඳ විලවුන්. ඊට සුවඳ කාරක. සුවඳ විලවුන් හා සුවඳ කාරක සඳහා ද්‍රාවක ලෙස එතනෝල් භාවිතාව. ඒ කියන්නේ සුවඳ හමන ද්‍රව්‍ය දිය කරලා නැත්නම් ද්‍රාවකයේ ලික්විඩ් එක විදිහට එතනෝල් භාවිතා කරනවා විවිධ ද්‍රව්‍ය දිය කරගන්න පර්ෆියුම් ආදී නිෂ්පාදනයේදී. ඒ මතක තියාගන්න ප්‍රයෝජන. හරි. රසායනික ප්‍රතික්‍රියා සඳහා මාධ්‍යයක් ලෙසද භාවිතා වේ. දැන් ඔය ජලීය එතනෝල් නැත්නම් ජලීය මධ්‍යසාරීය KOH මධ්‍යසාර. සමහර ප්‍රතික්‍රියා සිදු කරන මාධ්‍යයක් විදිහට ජලය තුලම ප්‍රතික්‍රියා සිදු කරනවා කියලා කන්නේ. දැන් ජලයේ දිය වෙන්නේ නැති සංයෝගයක් කොහොමද ප්‍රතික්‍රියා කරන්නේ? දැන් කාබනික සංයෝග තියෙනවා. සමහර මාධ්‍ය විතර අපිට එතනෝල් භාවිතා කරන්න වෙනවා. ප්‍රතික්‍රියා සඳහා මාධ්‍යයක් ලෙසද ඒ භාවිතා වේ. පරිසර හිතකාමී පුනර්ජනනය කළ හැකි ඉන්ධනයක් වශයෙන්. හරිද? පරිසර හිතකාමී. ඒ කියන්නේ අපි දන්නවා ඔයගොල්ලෝ දන්නවා ගල් ලඟුරු පොළවෙන්, ඒ කියන්නේ අපි පෙට්‍රෝලියම් ඉන්ධන වෙන්න පුළුවන්, ගල් ලඟුරු පොළව අරගෙන වෙන්න පුළුවන්. මෙව දහනය කරපුවාම වායුගෝලීය කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙනවා. දැන් අපිට පුළුවන් ශාක ද්‍රව්‍ය භාවිතා කරලා අපි දැන් අර ජෛව ඩීසල් කතා කරේ. මේ එතනෝල් නිෂ්පාදනය කරගන්න පුළුවන් ශාක ද්‍රව්‍ය වලින්. ශාක ද්‍රව්‍ය වලින් එතනෝල් නිෂ්පාදනය කරන එක අපි ඉන්ධනයක් විදිහට භාවිතා කරොත් එහෙම වායුගෝලීය කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙන්නේ නැහැ. කාබන් ඩයොක්සයිඩ් ශාක වල තිර වෙනවා. ඒ ද්‍රව්‍ය එතනෝල් බාටපත් වෙනවා. එතනෝල් නැවත පුච්චලා කාබන් ඩයොක්සයිඩ් කරනවා. ඒ වගේ දෙයක්. හරි. එතකොට අපිට පරිසර හිතකාමී පුනර්ජනනය කළ හැකි ඉන්ධනයක් වශයෙන් එතනෝල් වල භාවිතය වැඩි වීම පවතී. ජෛව ස්කන්ධ භාවිතා කරමින්. ඒ කියන්නේ ශාක ද්‍රව්‍ය කියලා ගන්න ඔයාලට තේරෙන විදිහට භාවිතා කරමින් සුද්ධජීවී ක්‍රියාකාරීත්වය මගින් නිපදවන එතනෝල් ජෛව එතනෝල් ලෙස හඳුන්වයි. බයෝ එතනෝල්. හරි, සුද්ධජීවී ක්‍රියාකාරීත්වය උපයෝගී කරගෙන සුද්ධජීවීන්ගේ ක්‍රියාකාරකම් උපයෝගී කරගෙන අපි ජෛව ස්කන්ධ නැත්නම් ශාක ද්‍රව්‍ය කියලා ගන්න. ඒ වගේම එතනෝල් නිෂ්පාදනය කරොත් ඒවට අපි කියනවා බයෝ එතනෝල් කියලා කියනවා. හරි, ඊට පස්සේ දැන් ඔය එතනෝල් නිෂ්පාදනය කරන්න පුළුවන් තව විදියක් තියෙනවා. එතිලීන් සජලනය කිරීම. දැන් අපි දන්නවනේ මේ ඕගනික් වල අපි ඉගෙන ගන්නවා මෙන්න මේ ප්‍රතික්‍රියාව. මෙයාට සජලනය කරන්න අපි දානවා සාන්රිච් 2SO4 දාලා ජලය. මේ ප්‍රතික්‍රියාවෙන් අපිට පුළුවන් CH3CH2OH. දැන් කාර්මිකව එතිලීන් සජලනය කිරීමෙන් හෝ ඊස්ට් හමුවේ සීනි හෝ පිෂ්ඨය පැසවීමෙන්
සීනි හෝ පිෂ්ඨය සීනි හෝ පිෂ්ඨය අඩංගු ද්‍රව්‍ය කියලා ගන්නවා. පැසවීමෙන් කාර්මිකව එතනෝල් නිපදවනු ලබයි. කියන්නේ කාර්මිකව දැන් මෙහෙමයි. මේ යීස්ට් දාලා එතනෝල් හදනවා කියන එක හැම වෙලේම නිකන් මේ ගමේ ගොඩේ ගම් මට්ටමේ ඉදිරියදා පරිභෝජන එතනෝල් නිෂ්පාදනය කිරීම විතරක්. එහෙම නෙමෙයි. කාර්මිකව නිෂ්පාදනය කරද්දී එතනෝල් විශාල පරිමාණයෙන් එතනෝල් නිෂ්පාදනය කරද්දී අපිට එතිලීන් කියන සංයෝගය සජලනය කරලා එතනෝල් නිෂ්පාදනය කරන්න පුළුවන්. ඊට අමතරව පිෂ්ඨයේ සීනි අඩංගු ද්‍රව්‍ය යීස්ට් හමුවේ. හරි යීස්ට් මගින් පුළුවන්ලු මේ සීනි පිෂ්ඨය එතනෝල් බවට පත් කරන්න. කාර්මිකව එහෙමත් කරනවා. හරි දැන් මේ යීස්ට් කියන්නේ කවුද? පොඩ්ඩක් එකක් බලන්න එපා. පොඩ්ඩක් කල්පනා කරලා කියන්න බලන්න යීස්ට් කියන්නේ මොනවද කියලා. හරි එනිසා මේ පොඩ්ඩක් බලන්න මේ යීස්ට් කියන්නේ මොනවද කියලා. හරි. ඒක යීස්ට් වලට මොකද කරන්න පුළුවන් කියලා අපි ඉස්සරහට උගන්වනවා. එතකොට අපිට මෙතන කියනවා එතිලීන් කියන සංයෝගය සජලනය කරලා එතනෝල් නිෂ්පාදනය කරන්න පුළුවන්. එහෙම නැත්නම් පිෂ්ඨය සීනි වගේ ද්‍රව්‍ය තියෙන සීනි තියෙන ද්‍රව්‍ය යීස්ට් වල ක්‍රියාකාරීත්වයෙන් අපිට එතනෝල් බවට පත් කරන්න පුළුවන්ලු. ඒ වගේ තියෙන සීනි පිෂ්ඨය ආදී එතනෝල් බවට පත් කරන්න පුළුවන්ලු යීස්ට් භාවිතා කරලා. යීස්ට් කියලා කියන්නේ ඒකසෛලික දිලීර ආකාරයක්. ලියා ගන්න. යීස්ට් කියලා කියන්නේ ඒකසෛලික දිලීර ආකාරයක්. ඔය අපි ගොඩාක් වෙලාවට ගෙදර දොරේ වැඩ වලටත් භාවිතා කරනවා. ඒ කියන්නේ කෑම හදද්දී පාන් හදනකොට, බනිස් හදනකොට ඒවර පිපෙන්න. හරි. පිපෙන්න භාවිතා කරනවා යීස්ට්. ඊට පස්සේ කේක් හදනකොටත් කේක් හදනකොට බේකින් පවුඩර් බේකින් සෝඩානේ භාවිතා කරනවා. යීස්ට් විශේෂයෙන් පාන් ඔය පීසා ඩෝ එක හදනකොට, පාන් හදනකොට, බනිස් හදනකොට භාවිතා කරනවා යීස්ට් නේ. හරි. අපි යීස්ට්ගේ ක්‍රියාකාරීත්වය ඉස්සරහ කතා කරනවා. ඇල්කොහොලීය පානවල අන්තර්ගත ඇල්කොහොල් විවිධ ශාක ප්‍රභව මගින් ජනනය කරේ. ඇල්කොහොලීය පාන ඒ කියන්නේ දැන් ඔය ඇල්කොහොලීය පාන කියලා කියන්නේ තියෙන වයින්, අරක්කු කියයි, බ්‍රැන්ඩි කියයි, විස්කි කියයි ඔය වගේ දේවල්. දැන් විශේෂයෙන් ලංකාවේ ඔය හලාවත පැත්ත පුත්තලමෙන් එහාට වෙන විශාල කොල්ලතු තියෙනවා. ඔය හලාවත පාරේ ළමයි ගිහිල්ලා තියෙනවා නම් විශේෂයෙන් කොළඹින මීගමුව වෙන්නප්පුව මාරවිල හලාවත පුත්තලම් පැත්තට යද්දී විශාල පොල්ලතු තියෙනවා. ඔය පොල්ලතු වල හරියට මේ රා නිෂ්පාදනය සිදු කරනවා. දැන් ලංකාවේ අරක්කු නිෂ්පාදනය කරනවා. ලංකාව අරක්කු නිෂ්පාදනය කරන එක ක්‍රමයක් තමයි ඔය විදිහට කෘත්‍රිම එතනෝල් වලින් මේ අරක්කු නිෂ්පාදනය කරනවා. දැන් ලංකාවේ එතනෝල් ගෙනනවා කියන්නේ විවිධ ඇමතුරු සම්බන්ධයි කියනවා, විවිධ පුද්ගලයෝ සම්බන්ධයි කියනවා. ඊට පස්සේ එතනෝල් ලංකාවට ගෙනනවා කියනවා. ඒ එතනෝල් ගෙනන ලංකාවේ මේ මධ්‍යසාර නිෂ්පාදනය කරනවා. ඊට අමතරව ලංකාවේ මධ්‍යසාර නිෂ්පාදනය කරනවා. ඔය විශේෂයෙන් පොල් රාවලින් මධ්‍යසාර නිෂ්පාදනය කරනවා. ඒ කියන්නේ අරක්කු වල තියෙන ඒ එතනෝල් පොල් රාවලින් නිෂ්පාදනය කරනවා ලංකාවේ. ඇල්කොහොලීය පාන වල අන්තර්ගත ඇල්කොහොල් විවිධ ශාක ප්‍රභව මගින් ජනනය කරනවා. හැබැයි දැන් මම ඔය කිව්වේ පොල් රා. සාමාන්‍යයෙන් අපි ඔය ඕගොල්ලෝ දැකලා ඇතිනේ මේ අරක්කු කිව්වහම නිකන් ඔය ලංකාවේ හදන අරක්කු තියෙන ඔය අර කද රතු පාටක් තියෙන කොල්ලෝ නම් දන්නවා ගල් අරක්කු එහෙම කිව්වහම. හරිද? මේ ඒ වගේ අරක්කු නිෂ්පාදනය කරන්න පොල් රාදී මේ භාවිතා කරනවා. ඊට අමතරව තව තියෙනවා මධ්‍යසාර පාන. අරක්කු විතර නෙමෙයි දැන්. සමහර ළමයි හිතනවා වයින් කිව්වත්, විස්කි කිව්වත්, වොඩ්කා කිව්වත් මේ ඔක්කොම අරක්කු. හරිද? නමුත් ඔය වගේ නිෂ්පාදනය කරන ක්‍රමය සහ ඔය වගේ තියෙනවා වෙනස්. විස්කි කියන්නේ එක જાතියක්, වයින් කියන්නේ තව જાතියක්, බ්‍රැන්ඩි කියන්නේ තව જાතියක්, වොඩ්කා කියන්නේ තව જાතියක්. හරි? ඒ සමහර අරක්කු කියලා කියන ඔය જાතිය නිකන් ඔය හැම එකකම අරක්කු කියන්නේ මතක තියාගන්න. හරි? හරි. ඒතකොට දැන් ශාක ද්‍රව්‍ය වලින් නිෂ්පාදනය කරන ඇල්කොහොලීය පාන වර්ග කිව්වම අරක්කු විතරක් නෙමෙයි. දැන් මේ මිදි භාවිතා කරනවා වයින් නිෂ්පාදනයට. බාර්ලි භාවිතා කරනවා බියර්. මට ඒක අමතක වුණා බාර්ලි. ඒ මෝල්ටඩ් බාර්ලි. මෝල්ටඩ් බාර්ලි කියලා කියන්නේ බාර්ලි යට ජර්මිනේට් වෙන්න. යම්තම් පැලවෙන්න වගේ දීලා. නිකන් පැලවෙන්න වගේ ඉඩ සලස්සලා මෝල්ටට මේ බාර්ලියට යම්තම් පැලවෙන්න වගේ සලස්සලා මෝල්ටඩ් බාර්ලි කියලා જાතියක් තියෙනවා. මේ බාර්ලියට යම්තම් පැලවෙන්න වගේ සලස්සලා ඒ බාර්ලියට භාවිතා කරලා බියර් හදනවා. බියර් හදන බාර්ලි වලින් විතරක් නෙමෙයි තව බියර් හදන ක්‍රම තියෙනවා. හරි. ඒතර ප්‍රධාන වශයෙන් ගත්තොත් වයින් මිදි වලින් බියර් බාර්ලි වලින් යනවා. කාර්මික ඇල්කොහොල් නිපදවීම සඳහා විවිධ දැන් අපි කරා කාර්මික ඇල්කොහොල් නිපදවන ක්‍රම දෙකක් තියෙනවා. ප්‍රධාන වශයෙන් එතිලීන් සජලනය සහ මෙතන යීස්ට් හමුවේ සීනි හෝ පිෂ්ඨය අඩංගු ද්‍රව්‍ය එතනෝල් බවට පත් කිරීම කියලා. කාර්මික ඇල්කොහොල් නිපදවීම සඳහා විවිධ ධාන්‍ය වර්ග භාවිතා කරනවා. පළතුරු විෂ භාවිතා කරනවා. සීනි නිෂ්පාදනයේ අතුරු ඵලයක් වන පැණි මණ්ඩිය මොලසස් කියලා කියනවා. ඔය උක් ශාකය අරගෙන සීනි නිෂ්පාදනය කරනකොට ඒ ඉතුරු ඵලයක් තියෙනවා පැණි මණ්ඩිය කියලා. ඔය ලකුවට විස්තරව හොයන්න ගියොත් මේ පාඩම් කරන්න වෙන්නේ අපි අත්‍යවශ්‍ය කාරණා ටික මතක් කරගෙන යන්න.
එතකොට මොනවාද? විවිධ ධාන්‍ය වර්ග භාවිතා කරන්න පුළුවන්, පළතුරු ශ භාවිතා කරන්න පුළුවන්, සීනි නිෂ්පාදනයේ අතුරු ඵලයක් කරන පැණි මණ්ඩිය ආදී යොදාගෙන දැන් මේ කතා කරන්නේ මේ ඉතිලින් සජලනය ගැන නෙමෙයි. මේ කතා කරන්නේ ඔය මෙන්න මේ කොටස. යීස්ට් මගින් සීනි හෝ පිෂ්ඨය. දැන් සීනි හෝ පිෂ්ඨයේ තියෙන ද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. ඒකත් මතක තියාගන්න. දැන් මෙතන මේ කියන ධාන්‍ය වර්ග, පළතුරු යුෂ, සීනි නිෂ්පාදනයේ අතුරු ඵලයක් කරන පැණි මණ්ඩිය කියලා කියන්නේ ඒවයි සීනි පිෂ්ඨය ආදී තියෙනවා. එතකොට මේ වගේ තියෙන මේ සීනි සහ පිෂ්ඨය යීස්ට් වලින් පුළුවන් එතනෝල් බවට කන්වර්ට් කරන්න. ඒතර මෙතන විශේෂයි මෙතන කියනවා දැන් මේ ද්‍රව්‍යවල එතනෝල් හැදෙනකොට එතනෝල් ප්‍රතිශතය 12ක් පමණ වෙනකොට ඒ යීස්ට් වල ක්‍රියාකාරීත්වය නවතිනවා. දැන් මෙන්න මෙහෙම හරි අහගන්න. දැන් මේ ඩයග්‍රෑම් එක ඕන දාගන්න පුළුවන්. හරි. දැන් ඔයා හිතන්නකො මෙහෙම මොන හරි ගන්නවා අන්න මොකක්ද උනා? හරි මොන හරි අපි ගන්නවා අපි තුමු සීනි එහෙම නැත්නම් පිෂ්ඨය අඩංගු අපි ගමු පළතුරු යුෂ හෝ එහෙම නැත්නම් සහල් වෙන්න පුළුවන් ඒ වගේ ධාන්‍යයක් මොන හරි භාවිතා කරලා දැන් ඔගේ යීස්ට් වල ක්‍රියාකාරීත්වය සිදු වෙයි. යීස්ට් කරන්නේ ඇත්තටම මේ වගේ තියෙන මේ සීනි පිෂ්ඨය වගේ ද්‍රව්‍ය එතනෝල් බවට පත් කිරීම. CH3 CH2OH බවට පත් කරනකොට දැන් මේකොල්ලෝ ඉන්න මාධ්‍ය තුලට දැන් මේ එතනෝල් ප්‍රතිශතය වැඩි වෙනවා. CH3 CH2OH වල ප්‍රතිශතය එන්න වැඩි වෙනවා. මොකද මේක ඉන්න යීස්ට් ඔය තියෙන සීනි සහ පිෂ්ඨය එතනෝල් බවට පත් කරනකොට මෙන්න මෙයාගේ ප්‍රතිශතය එන්න වැඩි වෙනවා. වැඩේ කියන්නේ 112ක් වගේ ප්‍රතිශතය එනකොට ස්කන්ධය අනුව 112ක් වගේ ප්‍රතිශතය එනකොට යීස්ට් වලට මේ එතනෝල් ප්‍රතිශතය 112ට වඩා වැඩි වෙනකොට 112 15 වගේ වැඩි වෙනකොට ඊට වඩා වැඩි වෙනකොට මේ යීස්ට් වලට ඒ මාත්‍රෙම ඉන්න බෑ. එතනෝල් නිසා මේගොල්ලෝ විනාශ වෙලා යනවා. නැත්නම් එතනෝල් නිසා මේගොල්ලෝ ක්‍රියාකාරීත්වය නැති වෙනවා. ඒ නිසා මේ වගේ පළතුරු විෂ සහල් වගේ දේවල් පැණි මණ්ඩිය වගේ දේවල් භාවිතා කරලා යීස්ට් වලින් එතනෝල් හදනකොට ඒ හදාගන්න මාධ්‍ය එතනෝල් ප්‍රතිශතය 112ක් විතර වෙනකොට යීස්ට් මගින් තවදුරටත් එතනෝල් හදන එක නවත්තනවා. ඇයි? එතනෝල් ප්‍රතිශතය එයාලා ඉන්න මාධ්‍ය එතනෝල් ප්‍රතිශතය ඊට වඩා වැඩි වෙනකොට යීස්ට් වලට බෑ ඒක සර්වයිව් වෙන්න. ඒක සර්වයිව් වෙන්න. එයාලා හදන දේම එයාලට විෂක් විදියට ක්‍රියාත්මක වෙනවා කියලා හිතන්නකෝ. ඒතර ලේසි. එයාලා හදන එකම එයාලට දැන් අපි උනත් කාමරයක අපි කාබන් ඩයොක්සයිඩ් අපේ නාහින් පිට කරා කියලා අපි ඉන්න කාමරයක අපි කොටු කරලා මේකේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය එන්න වැඩි වුණොත් එහෙම අපිට ඒ කාබන් ඩයොක්සයිඩ් නිසාම මැරෙන්න සිද්ධ වෙනවා. හරිද? එහෙමයි. ඒ නිසා මතක තියාගන්න යීස්ට් වලටත් ඒකොල්ලෝ එතනෝල් හැදුවට එතනෝල් ප්‍රමාණය එක්තරා අගයකට ආවට පස්සේ එතනින් එහාට එතනෝල් වැඩි වෙනකොට යීස්ට් වලට බෑ ඒක සර්වයිව් වෙන්න. ඒ නිසා මේක කියනවා ওই විභාගයට අහන්න පුළුවන්. ඔය පොයින්ට් එක අහන්න පුළුවන්. පසීමෙන් ලැබෙන ද්‍රාවණයේ එතනෝල් ප්‍රතිශතය 112ක් පමණ පවත්වා ගනී කියලා කියන්නේ ඔව් පවත්වා ගනී කියලා කියන්නේ එතන එහාට වැඩි කරගන්න බෑ. හැබැයි ඒ වුණාට දැන් අපිට එන ඔය පාන වර්ගවල දැන් ඔය ප්‍රතිශතය වැඩි කරගන්න පුළුවන්. පස්සේ වැඩි කරගන්න පුළුවන් ආසවණය කරලා. පැසවීමෙන් ලත් ජලීය ද්‍රාවණය කියන්නේ දැන් අරකේ ජලය තියෙනවා එතනෝල් හැදිලා තියෙනවා. හරි හැබැයි 112 එතනෝල් තියෙන්නේ. පස්සේ ආසවණය කරනවා. ආසවණය කරනවා කියන්නේ ඕකෙන් එතනෝල් ටික විතරක් වෙන් කරලා ගන්නවා ජලය ඉතුරු වෙනවා. ජලය යම් ප්‍රමාණයක් කරනකොට මතක ඇතිනේ. වාෂ්පශීලී දෙන්නෙක් එකම ද්‍රාවණයේ ඉන්නකොට අපිට වඩා වාෂ්පශීලී කරන වැඩිපුර ගන්න අපි කලාප සමතුලිතය කතා කරන්නේ භාගික ආසවණේ. දැන් අන්න ඒ වගේ ක්‍රියාවලියක් කරලා අපිට පුළුවන් ඇල්කොහොල් ප්‍රමාණය වැඩි කරගන්න. එහෙම වැඩි කරලා 140ක percentage එකක් තියෙන බ්‍රෑන්ඩි 140ක percentage එකක් තියෙන අරක්කු ආදී නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ වගේම අරක්කු නිෂ්පාදනයේදී පොල්රා ආසවණය කරනවා. ඒ කියන්නේ පොල්රා ආසවණය කරනවා කියලා කියන්නේ පොල්රා වල හරි ඊට වයින් ආසවණෙන් කියලා කියන්නේ මේ වගේ මේ කරන්නේ වයින් ආසවණේ පොල්රා ආසවණේ කියලා කියන්නේ දැන් වයින් වල යම් එතනෝල් ප්‍රතිශතයක් තියෙනවා. බ්‍රෑන්ඩි නිෂ්පාදනය කරනකොට මේ වයින් වල තියෙන එතනෝල් ප්‍රමාණය වැඩි කරගන්නවා. පොල්රා ආසවණය කියලා කියන්නේ දැන් වල කලිනුත් ඉගෙන ගත්තා පොල්රා වල අපි දැන් පොල්රා වල දැන් අපි ගත්තේ පොල් ගහේ පොල් මල කපලා ඕකේ පැණි මණ්ඩිය එනවා. පැණි මණ්ඩිය කියලා කියන්නේ මුලින් මේ පැණි මණ්ඩිය නෙමෙයි මීරා. ඔක පැණි ඔය මීරා තමයි දින කීපයකින් පොල්රා බවට පත් වෙනවා. රා බවට පත් වෙනවා. රා වල එතනෝල් තියෙනවා. හැබැයි දැන් මේ වැඩේ කරන්නේ යීස්ට්. දැන් අපි කිව්වනේ යීස්ට් වලට එක්තරා අගයකට වඩා මේ එතනෝල් සාන්ද්‍රණය වැඩි කරන්න බෑ කියලා. ඒතර අපිට දැන් වෙළඳපොලේ විකුණන තියෙන අරක්කු වල එතනෝල් ප්‍රතිශතය 140ක් තියෙනවා. ඒතර අපිට පුළුවන් මේ පොල්රා ආසවණය කරන්න. පොල්රා ආසවණය කරද්දී මොකද වෙන්නේ? අපි අර රත් කරලා හුමාලයේ වාෂ්පය ගන්නවා. එතනෝල් ටික වැඩිපුර වාෂ්ප වෙලා යනකොට අපිට එන ආශ්‍රිතය නැත්නම් ඝනීභවණය කරලා ගත්තාම වාෂ්පය ඝනීභවණය කරලා ගත්තාම එතන වැඩිපුර එතනෝල් ලැබිලා තියෙන නිසා අපිට එතනෝල් percentage එක ප්‍රතිශතය වැඩි කරගන්න පුළුවන්. මම ඒකත් තව ටිකකින් කතා කරනවා. ආපහු පොඩ්ඩක් කලාප සමතුලිතතාවයට ගිහිල්ලා. එතන මේක චුට්ටක් මතක තියාගන්න අපි ඔය දැන් මෙතන මේ සාරාංශය මේ කතා කරපු එකේ සීනි පිෂ්ඨයේ තියෙන පළතුරු හාල් වගේ දේවල් භාවිතා කරලා එතන මතක තියාගන්න මේ ඔය පොල් මල කපපුවාම එන ඒ මීරාවලක් තියෙන්නේ සීනි වර්ග තමයි. සීනි පිෂ්ඨය ආදී තමයි තියෙන්නේ.
ප්ලෝයමීය යුෂයෙන් ගන්න ශාකයක පොල් මලට එන්නේ ප්ලෝයමීය යුෂයෙන් ආහාරනේ ඔය එන්නේ යා ප්‍රභා සංශ්ලේෂණ නිපදවන ආහාර ගෙඩි වල තැම්පත් කරන්නේ මේක තමයි අපි ඔය කපලා ගන්න බය කරලා මම ටිකක් දන්නව හරි ඒතර ඒකෙත් ඔය සීනි වර්ගයේම තියෙනවා හරි එතකොට ඒක තමයි ඒ තියෙන සීනි වර්ග නිසා තමයි මීරා කියන්නේ පැරහයි මුලින් පස්සේ ඕක සුද්ධජීවීන්ගේ ඊස්ට්ලයික් ක්‍රියාකාරීත්වය නිසා එතනෝල් බවට පත් වෙනවා ඔය මුලින්ම පොඩි පැරහ වුණාට දවස් දෙකක් ගිහිල්ලා බොනකොට දවස් දෙකකුත් යන්න ඕනේ නැහැ ඉක්මනට පැහැෙනවා කියලා කියන්නේ අපි හරි මීරා ගහෙන් බාපු ගමන් බිව පැරහයි අර මුට්ටිය බාලා ගහෙන් බාපු ගමන් බිව පැරහයි හැබැයි ටිකක් වෙලා යනකොට මේක ඊස්ට් නිසා මේක සුද්ධජීවීන් නිසා රා බවට පත් වෙනවා රාවල එතනෝල් රා වෙනවා කියන්නේ එතනෝල් ප්‍රතිශතය වැඩි වෙනවා එතකොට එහෙමත් ඒ රාවල තියෙන එතනෝල් ප්‍රමාණයත් මත නිසා තමයි ආසවණය කරලා අපි එතනෝල් ප්‍රතිශතය වැඩි කරගන්නේ ඊට පස්සේ අපිට අවශ්‍ය විවිධ ඇල්කොහොලීය පාන වර්ග නිෂ්පාදනය කරන්න පුළුවන් විශේෂයෙන් අරක්කු වගේ. හරි. මෙතන තියෙනවා ජලීය එතනෝල් භාගික ආසවණයෙන් ලැබිය හැකි උපරිම එතනෝල් සාන්ද්‍රණය 96.5කි. මේ ප්‍රතිශෝධිත මධ්‍යස්ථ රෙක්ටිෆයිඩ් ස්ප්‍රිට් කියලා කියනවා. ඒ කියන්නේ දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි ජලය සහ එතනෝල් අඩංගු ද්‍රාවණයක් ඕන බලන්න. හරි මම ඔයාලට මේ graph එකක් හෙව්වේ දැන් මේ බලන්න මේ තියෙන්නේ ජලය සහ එතනෝල් අඩංගු දැංගී ද්‍රාවණයක සංයුතිය සමග තාපාංක නැත්නම් සංයුතිය සමග උෂ්ණත්ව කලාප සටහන සංයුති උෂ්ණත්ව කලාප සටහන දැන් මතකද දන්නේ නැහැ චුට්ටක් වීඩියෝ එක නවත්තලා බැලුවත් කමක් නැහැ සංයුති උෂ්ණත්ව කලාප සටහන දැන් මේකෙන් තමයි ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන් මේකෙන් තමයි අර අපිට පැහැදිලි කරන්න පුළුවන් මේගොල්ලන්ගේ මේ ආසවණය කරනකොට භාගික ආසවණයට ලක් කරනකොට කොහොමද මේ අපි අර වාෂ්ප කරලා ආශ්‍රිතය ලබා ගන්නවා ආශ්‍රිතය ඒතකොට ප්‍රතිශතය කාගෙද වැඩි වෙන්නේ ඒක ඝනීභවනය කරලා නැවත ආසවණය කරනවා ඒක ආශ්‍රිතය වාෂ්පය ලබා ගන්නවා ඝනීභවනය කරනවා ඒතකොට කාගෙද ප්‍රතිශතය වැඩි වෙන්නේ ආදී කාරණා ඔකෙන් පෙන්වන්න පුළුවන් දැන් මේක මේ අපිට පේනවා මේ අධික ධනාපගමනයක් තියෙන ද්‍රාවණයක් අධික ධනාපගමනයක් කියන වාෂ්ප පීඩනයේ උපරිමයක් තියෙන තාපාංකයේ අවමයක් තියෙනවා එතකොට දැන් අපි හිතමුකෝ මෙන්න මේ C1 කියන සංයුතිය C1 කියන සංයුතිය තමයි ඇත්තටම එතකොට මේ පැත්තේ මේ බලන්න හොඳට මේක චුට්ටක් බලන්න මේක ඇඳ ගන්න ඕන ලොකුවට හරි කොලේක ඇඳ ගන්න ඉස්සල්ලා 100ට 0යි එතනෝල් 100ට 100යි වතුර 100ට 100ක් එතනෝල් කියන්නේ මේ දකුණු පැත්ත. එතකොට වම් පැත්තේ දැන් C1 කියලා කියන්නේ ජලය වැඩි එතනෝල් අඩුයි. එතකොට දැන් මේ C1 සංයුතිය තියෙන ද්‍රාවණයේ නටන උෂ්ණත්වය තමයි මෙන්න මෙතනින් හම්බෙන්නේ. මෙන්න මෙතනින් sorry ඊට පස්සේ ඒක ලැබෙන වාෂ්පයේ සංයුතිය තමයි C2 කියලා කියන්නේ. එතකොට කොයි පැත්තටද බර වෙලා තියෙන්නේ? එතනෝල් වැඩි පැත්තට බර වෙලා. C2 සංයුතියෙන් අපි හිතමු මේ වාෂ්පයේ ඝනීභවනය කරලා ද්‍රවය කරගත්තා. ඒ C2 සංයුතියෙන් යුක්ත ද්‍රවයේ නටන උෂ්ණත්වය තියෙනවා මෙන්න මේ ඊට පල්ලෙහායින් නටනවා. මොකද එතනෝල් වඩා වාෂ්පශීලී කරන එයාගේ සංයුතිය වැඩි වෙන්න නටන උෂ්ණත්වය අඩුයි. ඊට පස්සේ ඒ නටන ද්‍රවයත් එක්ක සමතුලිතව පවතින වාෂ්පයේ සංයුතිය ගන්න පුළුවන් මෙහෙම ඇවිල්ලා මෙතනින් පල්ලෙහාට ගියා. මෙතනින් පල්ලෙහාට ගියා නම්. හරිද? එතකොට අපි හිතමු C3 යනවා කියලා. දැන් මම මේ graph එක ඕනනම් චුට්ටක් ඔයගොල්ලන්ට ඇදලා පෙන්නන්නම්. හරි එතකොට මේ තියෙන මම පොඩ්ඩක් ඇඳගත්තා. එතකොට අපි හිතමුකෝ මෙන්න මේ වගේ සංයුතියක් තියෙන කියලා ආරම්භයේදී. එතකොට මේ ජලය වැඩි හරි. අපි හිතමු 112 ස්කන්ධය අනුව 112යි එතනෝල් තියෙන්නේ හරි. ඊටු 188ක් නේ 88ම තියෙන ජලය සහ වෙනත් ද්‍රව්‍ය. දැන් මේක ආසවණය කරනකොට නැත්නම් මේක අපි හිතමු මේකේ තියෙන එතනෝල් සහ ජලය විතරයි කියලා හිතමු. හරිද? මේ එතනෝල් සහ ජලය විතරක් තියෙන පද්ධතියක්. එතකොට 112ක් එතනෝල් තියෙනවා 188ක් ජලය තියෙනවා. හරිද? දැන් එතකොට මේ සංයුතිය තියෙන ද්‍රාවණයේ නටන උෂ්ණත්වය තමයි මේ T1 කියලා ගමු. ඒකත් එක්ක සමතුලිතව පවතින වාෂ්පයේ සංයුතිය මෙතනින් හම්බ වෙනවා. වාෂ්පයේ ඝනීභවනය කරලා නැවත නැටෙව්වොත් මෙන්න නටන උෂ්ණත්වය අඩු වෙලා තියෙනවා. මොකද එතනෝල් සංයුතිය වැඩි වෙනවා කියන තාපාංකය අඩු වෙනවා. මොකද ඔයාලට පේනවා මෙතන 100 ගමු සෙල්සියස් ජලයේ තාපාංකය මෙතන එතනෝල් තාපාංකය 70.5යි. ඔයගොල්ලෝ දන්නවා එතනෝල් තාපාංකය අඩුයි කියලා එතනෝල් වඩා වාෂ්පශීලීනේ. හරි. ඒතර මේ graph එකේ මම තියරිය උගන්වලා තියෙනවා. මේක දීලා තියෙනවා ඔයගොල්ලන්ට. මේක එන්නේ අධික ධනාපගමනයක් සහිතයි. ධාරණේ. හරි තාපාංකයේ අවමයක් තියෙන පීඩනයේ උපරිමයක් තියෙන. හරි. ඊට පස්සේ ඒ නටන ද්‍රවයත් එක්ක සමතුලිතව පවතින වාෂ්පයේ සංයුතිය මෙතනින් එනවා. ඒක හපව අපි නටවනකොට
මෙන්න නටන උෂ්ණත්වය මෙන්න සමතුලිත පවතින වාෂ්පීය සංයුතිය දැන් මෙහෙම ගිහිලා මෙන්න මෙතෙන්ට එනවනේ. ඔන්න ඔතෙන්ට ස්ථිර තාපාංකي. නැත්නම් අපි කියන්නේ ඔතනින් එහාට වෙන්නේ මොකක්ද දන්නවද? අපිට භාගික ආසාව දැන් මෙතෙන්ට එනකොට හොඳට මතක තියාගන්න එතනෝල් වල සංයුතිය 95.6 ස්කන්ධයක්. ඔය දෙක එක තැනට පුට්ටු වෙලා තියෙනවා කියලා කියන්නේ අපි ඕක නැටෙව්වොත් ද්‍රවයේ සංයුතිය වාෂ්පීය සංයුතියට සමානයි. ඒක ද්‍රවයේ සංයුතිය වාෂ්පීය සංයුතියට සමානයි. වැඩක් නැහැ නේ. ඒ කියන්නේ ආයේ වාෂ්පයේ ඝනීභවණය කරලා ගත්තාම එතනෝල් වැඩි වෙලා නැහැ. හරි. අර ඇසියෝට්‍රොපික මිශ්‍රණයක් කියලා ගුවා මතකද? පොඩක් තියරිය පොඩක් බලා ගන්නවද ඔයගොල්ලෝ? ඔය වගේ එකට. හරි. එතකොට දැන් ඔතන සිද්ධිය වෙන්නේ අපිට ඔය 95.6න් එහාට එතනෝල් ස්කන්ධය අනුව සංයුතිය වැඩි කරගන්න බෑ. ඒකට හේතුව තමයි මේ දෙන්න හදන ද්‍රාවණය විදිහට අධික දාන අපගමනයක් වෙන්නීම. ඒ නිසා අපිට ලැබෙනවා අර ස්ථිර තාපාංකීය මිශ්‍රණය. හරි. ඒ කියන්නේ කොච්චර නටෝ හිටියත් ඔගේ තාපාංකීය ද්‍රව කලාපය වෙනස් වෙන්නේ නැහැ. ඒ වගේම ද්‍රවයේ සංයුතිය වාෂ්ප සංයුතියට සමානයි. තියරිය බලන්න ඔය වගේ ද්‍රාවණය කරන මොකද්ද කියන්නේ? හරිද? පොඩ්ඩක් තියරිය මතක් කරගන්න. ඒක තමයි සිද්ධිය. මේක ඇඳ ගන්න ඕන අනිවාර්යෙන්. හරි. ඔක ඇඳගෙන ඔය අගයන් ටික දාගන්න. එතකොට පේනවා සංසුද්ධ එතනෝල් වල තාපාංකය 78.5යි සාමාන්‍ය තාපාංකය. මේක නටන උෂ්ණත්වය 72.5. ඒ කියන්නේ ද්‍රව දෙකටම වඩා අඩු උෂ්ණත්වයකදී ඒ කියන්නේ සංසුද්ධ ජලයේ තාපාංකය සහ සංසුද්ධ එතනෝල් වල තාපාංකය කියන දෙකටම වඩා අඩු උෂ්ණත්වයකදී තමයි ඔය එතනෝල් වල ප්‍රතිශතය ස්කන්ධය අනුව 95.6ක් විතර ද්‍රාවණය නටන්නේ. ඔන්න ඔය කාරණා ටික පොඩ්ඩක් මතක තියාගන්න. හරි. හරි. එතකොට මේ විදිහට ඒ 100ට ඒ ගාන ආවට පස්සේ අපි ඒකට කියනවා 96.5. අනේ මාතර දාපු වගේ බලන්න 95.6ක්. ඒක 96.5. ඔයාලා රිසෝස් බුක් එකේ තියෙන එක කරගන්න. එතකොට ඒ තමයි උඩරිම ගන්න පුළුවන් ආසවණෙන් අපිට ගන්න පුළුවන් ඉහළම සංයුතිය සහිත ස්කන්ධය අනුව 96.5 තමයි එතනවල ගන්න පුළුවන් මේ ප්‍රතිශෝධිත මධ්‍යසාරය කියලා හඳුන්වනවා. ප්‍රතිශෝධිත මධ්‍යසාරය. හරිනේ? අද ලෝකයේ මත්ද්‍රව්‍ය භාවිතය දෙස බලන විට අරක්කු භයානකම මත්ද්‍රව්‍ය වලින් එකක් ලෙස වෛද්‍ය විශේෂඥයන් හඳුන්වා දෙන බව සඳහන් කළ හැකියි. ඒවා ඔයගොල්ලෝ දිනදා ඇහෙන දේවල් වෙළඳ පොලේ ඇති අරක්කු යනු මොනවාදයි අපි දැන් සලකා බලමු. දැන් මම ඔයාලට කලිනුත් කිව්වා ලංකාවේ අරක්කු නිෂ්පාදනය කරනවා එකක් තමයි එතනෝල් පිටරටින් ගෙනලා නැත්නම් පෙට්‍රෝලියම් පිරිපහදුවෙන් ලැබෙන ද්‍රව්‍ය එතනෝල් බවට ඔක්සිකරණය කළා මත්ද්‍රව්‍ය නිපදවන. දැන් ඒක මෙහෙමයි වෙන්නේ. හරි. ඔන්න අහගන්න. හරිද? දැන් රා නිෂ්පාදනයේදී කිව්වනේ රා නිෂ්පාදනය කරන්න පුළුවන් පොල් රා වගේ ස්වාභාවික ද්‍රව්‍ය වල නිෂ්පාදනය කරන්නත් පුළුවන් ඊට අමතරව පෙට්‍රෝලියම් පිරිපහදුවෙන් ලැබෙන එතනෝල් ඔක්සිකරණයෙන් කියලා. හරි. ඒ දෙකේ පැත්තෙන් යනවා. දැන් අපි අරක්කු නිෂ්පාදනය කරනකොට අපිට ඇහෙන දේවල් තමයි එකක් එතනෝල් ගෙන්නනවා. රටින් එතනෝල් ගෙන්නනවා. රටින් එතනෝල් ගෙන්නනවා. හරි. දැන් මීට කලින් කිව්වා එතනෝල් නිෂ්පාදනය කරන්න පුළුවන් විදියක් තමයි මෙන්න මේ ඇල්කීනය සජනනය කරලා. හරි. ඒතර මේක මේ විදිහට එතනෝල් නිෂ්පාදනය කරනවා නම් ඒක මේ පොල් රා වලින් හෝ කිතුල් නැත්නම් පොල් රා කිතුල් රා වලින් නිෂ්පාදනය කරන එක නෙමෙයි ඔය විදිහට එතනෝල් නිෂ්පාදනය කරුවොත්. අපි ඔකට දැනට කෘතිම ගියමුකෝ. හරි. C2H4 වලින් අපි එතනෝල් නිෂ්පාදනය කරනවා. මම දන්න තරමින් ලංකාවේ නම් ඔය විදිහට එතනෝල් නිෂ්පාදනය කරන දේ හරියටම අවබෝධයක් නැහැ. නමුත් අපි මම විශේෂයෙන්ම අපි ඔය ස්කාගාර නැත්නම් ඔය මත්ද්‍රව්‍ය නිෂ්පාදන සමාගම් වල සිදු කරන රසායනික ප්‍රතික්‍රියා ගැන ලොකු අවබෝධයක් නැහැ. නමුත් අපි එතනෝල් ගෙන්නනවා කියන එක අහලා තියෙනවනේ. එක විදිහකට එතනෝල් ගෙන්නනවා ඊට පස්සේ තනුක කරලා කරන්න පුළුවන් දේවල් කරලා රසකාරක තව උනා සුවඳ වර්ණකාරක එකතු කරලා අරක්කු නිෂ්පාදනය කරනවා. හැබැයි මම මේක දන්නවා. මට ඔයාලට ලින්ක් එකක් මේ මම ඔයාලට ටිකක් පෙන්නන්න කියලා හිටියේ. පෙන්නවා කියලා වැඩකුත් නැහැ. මම දැක්කා YouTube වීඩියෝ එකක් කරලා තිබ්බා. රොක්ලන්ඩ් එකෙන් මම හිතන්නේ. රොක්ලන්ඩ් කියලා කියන්නේ ලංකාවේ අරක්කු නිෂ්පාදනය කරන සමාගමක්. රොක්ලන්ඩ් ළගේ වත්තක් තියෙනවා හලාවත පැත්තේ. ඒකේ ඒ රා මදිනවා, ඒ රා ටික අරන් යනවා. ඊට පස්සේ ඒක ස්කාගාරට අරන් යනවා. එතනෝල් නිෂ්පාදනය කරනවා. ඒතර අපි ලංකාවේ අරක්කු නිෂ්පාදනය ගත්තාම ඔලුවට එන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි එතනෝල් ගෙන්නලා නැත්නම් එතනෝල් කාර්මිකව මේ රසායනාගාර තුල නිෂ්පාදනය කරලා ඒ එතනෝල් වලින් අරක්කු හදනවා. අනිත් එක තමයි ස්වාභාවිකව පොල් රා, කිතුල් රා ආදී අරක්කු හදන්න පුළුවන්. බලමු ටියුට් එකක් තියෙන කියලා මේ රිසෝස් බුක් එකේ. ඒ අඩංගු ප්‍රධාන සංඝටකය වන්නේ එතනෝල්. අද ලෝකයේ එතනෝල් නිෂ්පාදනය කරන රාශියක් ඇත. ඒන් ක්‍රම කීපයක් මගින් ලංකාවේද එතනෝල් නිපදවයි. නීතිමය අවසර ඇතිව. මෙතන තවත් පොඩි කේස් එකක් තියෙනවා. අර ගමේ හොරට පෙරන අර නාඩගම්කාරයෝ කේස් අරලා පෙරන්නේ. ඒ අරක්කු ගැනත් මම පොඩ්ඩක් කතා කරනවා. හරි. ඉන් කීප නීතිමය අවසර ඇතිව එතනෝල් නිපදවන ක්‍රම වන්නේ පැසුණු පොල් රා වලින් සහ උක්සීනි වලින් සීන නිෂ්පාදනයේ අතුරු ඵලයක් ලෙස ලැබෙන පැණි මණ්ඩිය. මෙතන කියනවා නීතිමය අවසර ඇතිව එතනෝල් නිපදවන ක්‍රම වන්නේ පැසුණු පොල් රා වලින්
ඒක මම දැන් කිව්වනේ හලාවත පැත්තේ වතු තියෙනවා. ඔවගෙන් රා අරගෙන ගිහිල්ලා අරක්කු නිෂ්පාදනය. ඊට අමතරව සීන නිෂ්පාදනයේ අර උක්ගස් වලින් සීනි නිෂ්පාදනය කරන අවශ්‍ය යුෂය ගත්තට පස්සේ අතුරු ඵලයක් වෙන පැණි මණ්ඩිය. පැණි මණ්ඩියේ පවතින ඒ සීනි පිෂ්ඨ ආදිය යීස්ට් මගින් ඔක්සිකරණය කරලා නැත්නම් යීස්ට් මගින් යීස්ට්ලගේ ක්‍රියාකාරීත්වය හමුවේ ඇල්කොහොල් වලට ගෙන්න පුළුවන්. හැබැයි මෙතන අර පිටරටින් එතනෝල් ගෙන්නන කතාව නෑනේ. හරි. මම ඒකත් මතක් කරමු. දවල් නිවුස් වල අහලා තියෙනවා එතනෝල් ගෙන්නනවා කියලා. ඔයාලා අහලා දෙනවා එතනෝල් ගෙන්නනවා කියලා පිටරට. රිසෝස් බුක් එකේ මැද තිබ්බා නේද? එතිලීන් සජලණයෙන් අපිට ඇල්කොහොල් නිෂ්පාදනය කරන්න පුළුවන් කියලා. හරි ඒ කියන්නේ මේ කියන ක්‍රම දෙකට අමතරව මතක තියාගන්න ලංකාවේ බරක්කු නිෂ්පාදනය සඳහා මධ්‍යසාර නිෂ්පාදනය සඳහා එතනෝල් රසායනික වශයෙන් නිෂ්පාදනය කරලා රසායනාගාර තුල නිෂ්පාදනය කරන එතනෝල් නැත්නම් කර්මාන්ත තුල කියන්නේ ස්වාභාවික ද්‍රව්‍ය වලින් නොවන ද්‍රව්‍ය වලින් නිපදවන එතනෝල් භාවිතා කරනවා බරක්කු නිෂ්පාදනය මතක තියාගන්න හරි ඒක මතක තියාගන්න දැන් මේගොල්ලෝ කියන්නේ මේ නීතිගත විදිහට නීතිමය අවසරත්ව එතනෝල් නිපදවන ක්‍රම වන්නේ පසුණු පොල් රස උද්ගස හැබැයි අරගත් ඉතින් අරක්කු නිෂ්පාදනය කරන්න නෙමෙයි ගේන්නේ වෙන වැඩවලට කියලා මේ විද්‍යාගාර සඳහා භාවිතය වෙනත් ද්‍රව්‍ය සඳහා භාවිතය වෙනත් නිෂ්පාදන සඳහා භාවිතය කියලා අරක්කු නිපදවනවා දන්නේ නැහැ මොකද ඒකත් කියන්නේ නීත්‍යානුකූල නෙවෙයි කියලා. නමුත් මම හිතන්නේ නීත්‍යානුකූල ආකාරයට ලංකාවට එතනෝල් ඒ විදිහට කර්මාන්ත තුල නිපදවපු එතනෝල් යම් ප්‍රමාණයක් ගෙනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ලංකාවේ මධ්‍යසාර නිෂ්පාදනය කරනවා. හරිද? හරි ඊට පස්සේ පොල්රා නිපද දැන් මේ පොල්රා කොහොමද මධ්‍යසාර වෙන්නේ? ඒකත් පොඩක් කියලා දෙනවා. පොල්රා නිපද වෙන්නේ පොල් ගසේ ලපටි පුෂ්ප මංජරිය. පොල් මල කියලා කියන්නේ. මැදීමෙන් ලැබෙන යුෂහෙවත් මීරා පැසීමට ඉඩ හැරීමෙන්. ඕන පොඩ්ඩක් මෙතන ලියා ගන්න. දැන් ඔය පිළිවෙල එන්න මෙන්න මෙහෙම පොල් ගස තියෙනවනේ. පොල් ගස. එහෙම නැත්නම් පොල් මල. හරි. මේකෙන් ඉස්සරලාම ගන්න මීරා. දැන් මීරා වල තියෙන සීනි. විවිධ සීනි වර්ග. සීනි කියලා කියන්නේ අපි මේ කන සීනින් වෙන්න ඕන සීනි. හරි. මීරා පැසීමෙන් තමයි රා බවට පත් වෙන්නේ. රා වලට එනකොට ඔක C2H5OH එතනෝලියම් ප්‍රමාණයක් තියෙනවා. රා තමයි තවදුරටත් තිබ්බොත් විනාකිරි වෙන්නේ. ඔන්න ඔය පිළිවෙල දාගන්නකො පොඩ්ඩක් ඔය රිසෝස් බුක් එකේ. හරි. ඒතර දැන් මේ පොල්රා නිපද වෙන්නේ පොල් ගසේ ලපටි පුෂ්ප මංජරිය. පොල් මල මැදීමෙන් කියලා කියන්නේ පොල් මල කපනවා පුතේ. ඔයාලා YouTube එකේ වීඩියෝස් බලන්න පුළුවන් වුණාට හරි ලස්සනයි වැඩේ. ඒවට ආවේනික පිහි ආදිය තියෙනවා. හරිද? මම එක ෆොටෝ එකක් නම් ඩවුන්ලෝඩ් කරගත්තා. ඒක පොඩ්ඩක් බලමු අර පෙන්නන්න. අරට පේනවද දන්නේ නැහැ මෑන්ස් ඉන්නේ නම් පොඩ්ඩක් රවාගෙන වගේ. මෙන්න මෙතන ඉනේ ගහලා තියෙනවා පිහියක්. ඊට පස්සේ මේ පොල් මල මේ ලස්සනට කපලා දෙනවා. ඕකේ පොඩි පොඩි පෙති කපන්නේ. ඊට පස්සේ ඔය පොල් මල ඔතනවා, පොල් මල තලනවා. ලොකු වැඩ කොටසක් ඔය පොල් මලත් එක කරන්න තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම කියන පොල් මල උත්තේජනයක් වගේ කරනවා. හරිද? පොල් මල තද කරලා බැඳලා පොල් මලෙන් පොඩි පෙති කපලා තමා ඔය මීරා වැස් වෙන සලස්සන. ඊට පස්සේ මේකේ මුට්ටියක් එල්ලනවා. ඔය විතර තමයි වැඩ කෑල්ල යන්නේ. හරි? ඔයාලට තව ටිකක් ඕන විස්තර හොයාගන්න. හරි තව ටිකක් විස්තර ඒ ගැනත් හොයාගන්න. හරිද? ඉතින් ওই විදිහට පොල් මලෙන් ගන්න එකට කියනවා මීරා. ඊට පස්සේ මීරා රා වෙනවා. රා විනාකිරි වෙනවා. තමයි සාමාන්‍ය වෙන්නේ. හරි මේ කියනවා පොල් රා නිපද වෙන්නේ පොල් ගසෙහි ලපටි පුෂ්ප මංජරිය නැත්නම් පොල් මල මැදීමෙන්. මැදීමෙන් කියලා කියන්නේ කපනවා. ඒක ලොකු රාජකාරිය. ඒ කියන්නේ ක්‍රියාවලි ගොඩාක් තියෙනවා. මේ මැදීම කියන මේ මැදීම කියන වචනේ ඇතුලේ ගොඩාක් ලොකු වැඩක් තියෙනවා. මේ YouTube එකේ නිකන් සර්ච් කරලා විනාඩි 5ක 10ක පොඩි වීඩියෝ එකක් බලන්න ඇත්තටම වටිනවා. කොහොමද මේ රා නිෂ්පාදනය කරන්නේ? TODDY මම හිතන්නේ ස්පෙලිංස් එන්නේ. how to produce toddy in Sri Lanka හරි මොකක් හරි ගහලා පොඩ්ඩක් බලන්න. ඇත්තටම බලන්න වටිනවා. හරි ලස්සන වැඩක් ඕක. ලැබෙන යුෂ හේවත් මීරා පැසීමට ඉඩ හැරීමෙනි. පැසීමේ ක්‍රියාවලියදී සිදුවන්නේ වාතයේ පාවෙන යීස්ට් වැනි දිලීර වල බීජාණු. ඇත්තටම මේ මුහුම් කියලා එකක් මුට්ටි වලට දානවා. කලින් යීස්ට් අඩංගු සාම්පලයක් මුට්ටියට දානවා. ඒ දාපුවාම අර පොල් මලෙන් වැස් වෙන එක එහෙම මුට්ටිය ඇතුලේ පැහෙන්න පටන් ගන්නවා. නැත්තම් එහෙම කලින් මුහුම් දැම්මේ නැතත් වාතයේ පාවෙන ඒ යීස්ට් වලින් හරි මේ වැඩේ වෙන්න පටන් ගන්නවලු. වාතයේ පාවෙන යීස්ට් වැනි දිලීරවල බීජාණු මීරා මත තැන්පත් වී ඉහත සීනි උපස්තරයක් ලෙස යොදා වර්ධනය වීමත් යීස්ට් සෛල වලින් නිපදවන එන්සයිම් වලින් සීනි ක්‍රමයෙන් මධ්‍යසාර හා කාබන් ඩයොක්සයිඩ් බවට පත් වීමත් වෙනවා.
මෙතන සිද්ධ වෙන්නේ මෙහෙමයි. දැන් ඔය මම කියන්නේ පොල් මලෙන් එන්නේ යා නිෂ්පාදනය කරන ප්‍රභා සංශ්ලේෂණ නිෂ්පාදනය කරන දැන් සුක්‍රෝස් නිෂ්පාදනය කරන ශාක ප්‍රභා සංශ්ලේෂණේ නැත්නම් සුක්‍රෝස් තියෙනවනේ. මේ සුක්‍රෝස් මේ යීස්ට් ලාගේ තියෙනවා එන්සයිම. සුක්‍රේස් කියන එන්සයිමයෙන් පුළුවන් සුක්‍රෝස් කඩා ගන්න කෑලි වලට. ග්ලූකෝස් සහ ෆ්‍රක්ටෝස් වලට කඩනවලු. C6 H12O C6 H12O අණුක සූත්‍රය සමානයි. මේකට මොනොසැකරයිඩ් කියනවා සුක්‍රෝස් ඩයිසැකරයිඩ්. මේ ඩයිසැකරයිඩේ සුක්‍රේස් කියන එන්සයිමෙන් ග්ලූකෝස් සහ ෆ්‍රක්ටෝස් ආදී සරල සීනි වලට කඩනවා. සරල සීනි වලට කඩනවා. අර මේ සුක්‍රෝස් කියන මේවා බලලා මට උගන්වනවා සුක්‍රෝස් කියන ඩයිසැකරයිඩේ සුක්‍රේස් කියන එන්සයිමෙන් සරල සීනි වලට කඩනවා. ෆ්‍රක්ටෝස් ග්ලූකෝස් වගේ. මේ සුක්‍රේස් තියෙනවා මේ දිලීරවල හරි. ඊට පස්සේ මේ එයා කඩාගත්ත මෙතන තියෙනවා ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් දෙකම මේකෙන් නියෝජනය වෙනවා. මේ ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් ආදී එයාගේ ශක්ති ප්‍රභවයක් විදිහට භාවිතා කරනවා. දැන් අපි අපේ ඇඟ ඇතුලේ ග්ලූකෝස් දහනය කරන්නේ. අපි ග්ලූකෝස් ශක්ති ප්‍රභව විදිහට භාවිතා කරනවා. ඉතින් මෙන්න මේ ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් වගේ සරල සීනි මොනොසැකරයිඩ් සීනි යීස්ට් වලින්ම නැවත එයාගේ ශක්ති අවශ්‍යතාවය සඳහා භාවිතා කරනවා. දැන් අපි සම්පූර්ණයෙන් ග්ලූකෝස් අපේ ඇඟ ඇතුලේ දහනය කළ කාබන් ඩයොක්සයිඩ් සහ ජලය බවට පත් කරනවා වගේ යීස්ට් ඒ ග්ලූකෝස් තමන්ගේ ශක්තිය අවශ්‍යතාවය බවට පත් කරගෙන පරිවර්තනය කරගෙන එයා එතනෝල් සහ කාබන් ඩයොක්සයිඩ් හදනවා. ඒතර ඇත්තටම මේ යීස්ට් වල නිකන් යීස්ට් ග්ලූකෝස් පරිභෝජනය කරාට පස්සේ නිෂ්පාදනය කරන අතුරුඵලයක් කියනක් නෙමෙයි. එයාට වැඩක් නැති එකක්. එයාට වැඩක් නැති දෙයක් තමයි අපි කාබන් ඩයොක්සයිඩ් ජලය පිට කරනවා වගේ තමයි එයා එතනෝල් මේ ජලය පිට කරන්නේ. ඒ එතනෝල් තමයි දැන් ඒක රාශි වෙන්නේ මාධ්‍ය තුල. ඒක තමයි භාවිත කරන්නේ. මේක තමයි කිව්වේ 112ක් වගේ ප්‍රතිශතයකට ආවට පස්සේ යීස්ට් වලට තවදුරටත් මේකේ ප්‍රතිශතය වැඩි කරන්න බෑ. වැඩි වුණොත් එයාලට ඉන්න බෑ කියලා. මේවා පොඩ්ඩක් පැහැදිලි කරන්න මතක තියාගන්න. ලියලා පුරුදු වෙන්න. මීරා මෙලෙස දින දෙකක් පමණ කාලයකදී පැසුණු රා බවට පත් වන අතර දැන් මීරාවල තමයි මතක තියාගන්න ලියාගන්න. මීරාවල තමයි සුක්‍රෝස් තියෙන්නේ. ඒක තමයි ක්‍රමයෙන් ෆ්‍රක්ටෝස් ග්ලූකෝස් වගේ මොනොසැකරයිඩ් වලට කැඩලා පස්සේ යීස්ට් වලින් මේක එතනෝල් බවට පත් වෙන. ඒතකොට දින කීපයක් යනකොට රා බවට පත් වෙනවා. එවිට සීනි සාන්ද්‍රණය ක්‍රමයෙන් අඩු වෙයි. ඇයි ඉතින් සුක්‍රෝස් මෙතනින් අඩු වෙනකොට සුක්‍රෝස් එතනෝල් බවට පත් වෙනකොට ක්‍රමයෙන් සුක්‍රෝස් ප්‍රමාණය සීනි ප්‍රමාණය අඩු වෙනවා. ග්ලූකෝස් ඒ සුක්‍රෝස් කැඩලා හැදෙන ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් අඩු වෙනවා. එතනෝල් වැඩි වෙනවා. පැසුණු රා තවදුරටත් තිබෙන්නට හැරියොත් බැක්ටීරියා මගින් රාවල ඇති දැන් මේ මතක තියාගන්න යීස්ට් කියලා කියන්නේ දිලීරයක්. හරිද? එතකොට ඔය ඊට පස්සේ දැන් කියනවා තව පැසුණු රා තවදුරටත් තිබෙන්නට හැරියොත් බැක්ටීරියා මගින් රාවල ඇති මද්දසාර ඔක්සිකරණය කිරීමට පටන් ගන්නා බැවින් ක්‍රමයෙන් ඇසිඩික් අම්ලය බවට පත් වීමට පටන් එනම් මද්දසාර ප්‍රතිශතය අඩු වී ක්‍රමයෙන් අම්ල ප්‍රතිශතය. ඒතර අම්ල කියලා කියන්නේ ඇසිඩික් අම්ලය. හරිද? ඇසිඩික් අම්ලය ඒ කියන්නේ විනාගිරි හැදෙනවා කියලා කියන්නේ. විනාගිරි හැදෙනවා කියලා කියන්නේ. හරි විනාගිරි හැදෙනවා කියලා කියන්නේ පොඩ්ඩක් උතර මේ දාගන්න ඔය මේ මද්දසාර ඇසිටික් අම්ලය. ඒ කියන්නේ මේ ඔයතන කියනවා නේද බැක්ටීරියා මගින් රාවල ඇති මද්දසාර ඔක්සිකරණය කිරීම. එතන දාගන්න මේ ඇසිඩෝබැක්ටර් ඇසිටික් කියන බැක්ටීරියා එක. එයාට පුළුවන් ඔය වැඩේ කරන්න. මෙන්න මේක ඇසිඩෝබැක්ටර් ඇසිටි වලට පුළුවන්. දැන් එතන මේ වෙනස දකින්න පුතේ හරි. යීස්ට් කියන්නේ දිලීරයක්. එයාට පුළුවන් එතනෝල් වෙනකන් ගේන්න. එතනෝල් ටික CH3COOH බවට ඔක්සිකරණය කරන්න. C2H5OH ටික CH3COOH දක්වා ඔක්සිකරණය කරන්න මෙන්න මේ බැක්ටීරියාවට පුළුවන්. ওই බැක්ටීරියකට පුළුවන්. දැන් මේ ප්‍රස්තාරෙත් මතක තියෙන්න ඕන බලන්න ආරම්භයේදී සීනි ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ අර පොල්මලෙන් වෑස් වෙනකොටම එතනෝල් සහ ඇසිටික් අම්ලය නැහැ. ඊට පස්සේ දින දෙකක් තුනක් මේ පැය 24ක වගේ කාලයක් යනකොට මොකද වෙන්නේ? සීනි ටික ක්‍රමයෙන් ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් බවට පත් වෙනවා. ඊට පස්සේ ඒවා යීස්ට් මගින් එතනෝල් බවට පත් වෙනවා. එතනෝල් ප්‍රමාණය ක්‍රමයෙන් වැඩි වෙනවා. හැබැයි ඉතින් ඒ ක්‍රියාවලිය වෙනකොටත් යම් එතනෝල් ප්‍රමාණයක් එතනෝල් හැදෙන්න ගත්ත ගමන්ම එතනෝලුත් යම් ප්‍රමාණයක් ඇසිටික් අම්ලය බවට පත් වීගෙන එනවා. පැය 24ක් පැය 30ක් 35ක් විතර යනකොට දැන් මේකේ පුතා සීනි තියෙන නිසා තමයි එතනෝල් CH3COOH බවට කන්වර්ට් වුණත් එතනෝල් ප්‍රමාණය වැඩි වෙන්නේ තව සීනි තියෙන නිසා. හැබැයි සීනි ඉවර වුණාට පස්සේ මොකද වෙන්නේ? සීනි ඉවර වුණාට පස්සේ එතනෝල් නිෂ්පාදනයක් නැහැ.
හැබැයි එතනෝල් ටික බැක්ටීරියා මගින් තවදුරටත් ඇසිඩික් අම්ලයේ බවට පත් වෙනවා. ඒ නිසා එක්තරා කාලයක් දක්වා එතනෝල් වැඩි වෙලා එතනින් පස්සේ එතනෝල් අඩු වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ එතනෝල් වැඩි වෙනවා ඕකේ තියෙන සීනි අඩු වෙනකම්. සීනි යම් ප්‍රමාණයක මේ සීනි දැන් ඉවර වීගෙන එනකොට එතනෝල් වැඩි වෙන එක නවතිනවා. දිගින් දිගටම එතනෝල් ඇසිඩික් අම්ලයේ බවට පත් වෙන නිසා අර හැදුනට වඩා වේගෙන් එතනෝල් ටික දින දෙකක් විතර යනකොට එතනෝල් සම්පූර්ණයෙන්ම එතනෝල් ටික ඉවර වෙනවා. සීනි එතකොට කොහොමත් ඉවරයි. එතනෝල් ඉවරයි. එතනෝලුත් ඉවර වෙනවා. ඇසිඩික් අම්ලය එන්න වැඩි වෙනවා. එතනෝල් ඉවර වුණා කියලා කියන්නේ ආය ඇසිඩික් අම්ලය වැඩි වෙන්නේ නැහැ. මොකද එතනෝල් ඇසිඩික් අම්ලය බවට පත් වෙන්නේ. ඒ කියන්නේ මෙහෙමයි වෙන්නේ. මුලින්ම සීනි වැඩි. සීනි එතනෝල් වෙනවා. සීනි එන්න අඩු වෙනවා. එතනෝල් එන්න වැඩි වෙනවා. මොකද සීනි එතනෝල් වෙන නිසා. නමුත් ඒත් එක්ක ෂේප් එකේ එතනෝල් CH3COOH වෙන්නත් පටන් ගන්නවා. එයත් ක්‍රමයෙන් වැඩි වෙනවා. හැබැයි සමස්තයක් විදිහට සීනි අඩු වෙනවා, එතනෝල් වැඩි වෙනවා. එතනෝල් යම් කොටසක් CH3COOH බවට පත් වෙනවා. මෙයා ඉවර වෙච්ච ගමන් එතනෝල් හැදෙන එක නවතිනවා. හැබැයි එතනෝල් වැය වෙන එක තාම සිද්ධ වෙනවා. ඒ නිසා එතනෝල් අඩු වෙන්න පටන් ගන්නවා. එතනෝල් අඩු වෙනකොට ඇසිඩික් අම්ලය වැඩි වෙනවා. එතනෝල් ඉවර වුණාට පස්සේ ඇසිඩික් අම්ලයත් වැඩි වෙන එක නවතිනවා. පොඩ්ඩක් මේ ප්‍රස්තාවය කියවන්න පුරුදු වෙන්න. කියවන්න පුරුදු වෙන්න. මීරා පැසීමේදී කාලය සමග සිදුවන රසායන ඕක පොඩ්ඩක් මතක තියාගන්න. හරි? දැන් මේ භාගික ආසවනේ. භාගික ආසවනේ ගැන මම ලොකුට කතා කරන්නේ. භාගික ආසවනේ භාවිතා කරන්න එකිනෙකට වෙනස් වාෂ්පශීලීතාවයන් තියෙන වාෂ්පශීලීතාවය වෙනස් වෙන එකිනෙකට වෙනස් විශේෂයෙන් කිව්වොත් නැත්නම් එකිනෙකට වෙනස් තාපාංක තියෙන සැලකියුතු තාපාංක වෙනසක් තියෙන වාෂ්පශීලී කට්ටිය ඉන්න මිශ්‍රණයකින් එක්කෙනෙක් කරලා වෙන් කරගන්න. අපි දැන් ඩංගි ද්‍රාවණ වල භාගික ආසවනේ කතා කරලා තියෙන විශේෂයෙන්ම පරිපූර්ණ ද්‍රාවණ වල සුළු රින සුළු ධන අධික රින අධික ධන ඔය වගේ අපි සාමාන්‍යයෙන් කතා කරලා තියෙනවා. ඒතර අපි භාගික ආසවනේ කොහොම ඔළුවට එන්න ඕන ද්‍රාවණයකින් සංඝටක වෙන් කර ගැනීම. ඕකනේ ඔළුවට එන්න ඕන. තාපාංක එකිනෙකට වෙනස්. නැත්තම් ඒක කරන්න බෑ. තාපාංක එකිනෙකට වෙනස් හයිලයිට් කරගන්න. එකිනෙක සමග හොඳින් මිශ්‍ර වන. දැන් අමිශ්‍ර වන මේ මිශ්‍ර වන සංඝටක වලින් සෑදුණු ද්‍රාවණයකින් ඒ සංඝටක වෙන් කර ගැනීම සඳහා භාවිතා කරනු ලබන ආසවන ක්‍රමයේ භාගික ආසවන නම් හැඳින්වෙනවා. හරි දැන් මේ කියනවා පුතේ සාමාන්‍යයෙන් ස්වාභාවික ද්‍රව්‍ය භාවිතා කරලා අපි දැන් ගම්වල උනත් ඔය හදන අරක්කු වල මෙන්න මේව හැදෙනවා. මෙතනෝල්, එතනෝල්, ප්‍රොපනෝල්, කියන 1 ප්‍රොපනෝල්, හරිද? 2 ප්‍රොපනෝල්, ප්‍රොප් කියන්නේ කාබන් 3යි, කාබන් 3 ඇල්කොහොල දෙකක්, OH කාණ්ඩයේ කෙළවරේ සහ OH කාණ්ඩයේ මැද්දේ බියුටනල්, බියුටනෝල්, හරි එතිල් එතනෝයිඩ්, එස්ටර. දැන් මේ තියෙන ඔය ගම්වල ඔය හකුරු, සීනි, පළතුරු එහෙම දාලා අරක්කු නිෂ්පාදනය කරන ගම්වල. එතකොට ඒ හැදෙන ද්‍රාවණය මෙන්න මේ සෙට් එක තියෙනවා. මේ සෙට් එකෙන් පුතේ එතනෝල් තමයි මධ්‍යසාර කියලා කියන්නේ. ඕක තමයි වෙන් කරගන්න. මුලින් එන එක මෙතනෝල්. මුලින් එන එක අපි පානයන් සඳහා එකතු කරගත්තොත් විෂ වෙනවා. අරක්කු විෂ වෙන්නේ ඒකයි. දැන් මේ මිශ්‍රණය අපි භාගික ආසවණය කරනකොට මේක රත් කරනකොට ගම්වල ඉන්න මිනිස්සු මේක මේ අර භෞත රසායනික මූලධර්ම දන්නේ නැහැ. ඒගොල්ලෝ දන්නවා මෙහෙම. මේ මිශ්‍රණය නටවනකොට මුලින්ම අඩු තාපාංකයක් තියෙන. ඒ කියන්නේ වැඩි වාෂ්පශීලී කෙනා දැන් ඔයාලා දන්නවනේ මෙහෙම නටවනවා කියලා අපි මේක. ඕක නටවනකොට වාෂ්පේනවනේ. මේ හුමාලය තමයි ඒගොල්ලෝ එකතු කරගෙන අර බටයක් දිගේ අරන් ගිහලා දඟරයක් තියෙනවා මේ දඟරේ වතුරේ ගිල්ලලා තියෙන්නේ. එතකොට අර හුමාලයේ මේ දඟරේ තුලින් යනකොට වතුරේ ගිල්ලලා තියෙන නිසා ඒ ජලයේ විසින් තාපය උරාගෙන එළියට ද්‍රවය විදිහට එනවා. එතකොට මුලින්ම එන්නේ දැන් ඔය ඔක්කොම ඇත්ත කතාවේ ඔක්කොම වාෂ්ප වෙනවා. වාෂ්ප වුණාට මුලින්ම CH3OH සංයුතිය වැඩි. ඒ කියන්නේ මේ වාෂ්පශීලීතාවය වැඩි එක්කෙනා තාපාංකය අඩු එක්කෙනාගේ සංයුතිය මුලින්ම එන වාෂ්පය තුල වැඩි. එතකොට මේ ද්‍රවය තුලත් මෙතනෝල් තියෙනවා. ද්‍රවය තුලත් මෙතනෝල් තියෙනවා. ඕක තමයි අපි අර බොන්න දුන්නොත් මැරෙන්නේ විෂ වෙන්නේ. ඒ නිසා මේ භාගික ආසවණය කරනකොට මේ මුලින් එන ටික අයින් කරනවා. එතකොට දැන් CH3O මෙතනෝල් වලට පස්සේ වාෂ්පශීලී ඉන්නේ එතනෝල්. ඒතර අපි දන්නා මුලින් එන වාෂ්පය තුල මෙතනෝල් තියෙනවා. ඒක අයින් කරනවා. ඊළඟට එන වාෂ්පය තුල වැඩිමනක් තියෙන එතනෝල්. ඔන්න ওই ටික තමයි එකතු කරගන්නවා. ওই ටික තමයි එකතු කරගන්නවා. එහෙමයි වෙන්නේ. පොල් රාවලින් හැර වෙනත් කාබෝහයිඩ්‍රේට් අඩංගු ශාක කොටස් ඇසුරෙන්ද එතනෝල් නිපදවීම සිදු කරේ. නිදසුනක් ලෙස බීට්, අර්තාපල්, පළතුරු, හාල් යන ආදී සඳහන් කළ හැකියි. මෙබඳු ශාක කොටස් පැසීමේදී මධ්‍යසාර වලට අමතරව එස්ටර්, ඇල්ඩිහයිඩ්, කීටෝන වැනි සංයෝගද නිපදවේ. ඒ කියන්නේ ඇත්තටම මේ අරක්කු නිෂ්පාදනයේ මධ්‍යසාර නිෂ්පාදනයට භාවිතා කරගන්න ආරම්භක ද්‍රව්‍ය හාල්ද, බීට්ද, පළතුරුද, හකුරුද, රාද කියන කාරණේ මත මේ පොල් රාද කියන කාරණේ මත ඒ හැදෙන ද්‍රාවණේ එතනෝල් වලට අමතරව තව විවිධ දේවල් හැදෙන්න පුළුවන්. එස්ටර වර්ග හැදෙන්න පුළුවන්. තව විවිධ මධ්‍යසාර හැදෙන්න පුළුවන්. ඒක පොඩ්ඩක් නිකන් තේරුම් ගන්න උත්සාහ කරන්න මේ කියන දේ.
ඒවාද ජලීය මිශ්‍රණයට එකතු වේ. මේවායේ තාපාංකයේද එතනෝල් වලම පරාසය වේ නම් ඒවාද එතනෝල් සමග වාෂ්ප වී එතනෝල් අඩංගු ආශ්‍රිතයට ගමන් කරනවා. ඒ කියන්නේ එතනෝල් අවට තියෙනවා නම් තාපාංකය. ඒ කියන්නේ එතනෝල් තාපාංකය 72.5 මේ 885 නෙවෙයි තියෙන්නේ. මේ ඔක්කොම දශම ස්ථානයක් එන්න ඕන. 64.6 77.5 97.1 82. එහෙම එන්න ඕන. එතකොට මේ එතනෝල් පරාසයම තියෙනකොට පුතා අර හැම වෙලේම වාෂ්ප කලාපයට අනිත් කට්ටියත් පොඩ හරි යනවා. ඒකත් මතක තියාගන්න කියලා කියන්නේ. මේක නිකන් එකපාරටම මෙහෙම නෙමෙයි. වඩා වාෂ්පශීලී මෙතනෝල් කියලා මෙතනෝල් විතරක්ම වාෂ්ප වෙනවා. ඊළඟට වාෂ්පශීලී එතනෝල් ඒ නිසා මම විතරක්ම වාෂ්ප වෙනවා. එහෙම නෑ පුතේ. මෙතනෝල් වාෂ්ප වෙනකොට ඒ අවට තාපාංකයේ තියෙන අනිත් කට්ටියත් වාෂ්ප වෙනවා. හැබැයි මෙතනෝල් වැඩි මුලින්ම. ඊට පස්සේ එතනෝල් වල තාපාංකය අඩුම නම් ඊළඟට එතනෝල් වාෂ්ප වෙන්න පටන් ගන්නවා. හැබැයි එතනෝල් වාෂ්ප වෙනකොට ඒ අවට තාපාංකයක් තියෙන ඊට වඩා ටිකක් තාපාංකයේ වැඩි කට්ටිය ටික වාෂ්ප කලාපයට ගමන් කරනවා. ඒකයි ඒ කියන්නේ. මේ ක්‍රියාවලියේ පළමු වන ආශ්‍රිත කොටසේ ප්‍රධාන වශයෙන් අඩංගු වන්නේ මෙතනෝල්. මෙය විෂ සහිත වන අතර වයින් ස්පිරිට් වලට ස්පිරිට් කියලා කියන්නේ වයින් ස්පිරිට් කියලා කියන්නේ ස්පීත්‍රු මේ හරි ඒ කියන්නත් බෑ සිංහලෙන් වයින් ස්පිරිට් කියලා දාගන්න. හරි මට නම් කියවන්නම් බෑ වගේ. කොහොමද කියවන්නේ? ස්ප්‍රීතුද ස්ප්‍රීත්. හරි වයින් ස්පිරිට් හරි. ඒක ස්පීත්‍රු වෙනවා මට නම් කියවත්. වයින් ස්පිරිට් වලට මම මේ බැලුවා වයින් ස්පිරිට් හදාන්නේ කොහොමද කියලා. ඒකට මට වැඩි හොයාගන්න බැරුව ගියා. ඒ නිසා වැඩි විස්තරයක් මම කියන්න ඔයගොල්ලෝ මතක තියාගන්න මේ එක විෂය එක වයින් ස්පිරිට් වලට යොදා ගන්නවා කියලා. හරිද? ආසවනයේ දෙවන භාගය. දැන් පළමු භාගයේ සාමාන්‍යයෙන් දැන් ඔය ගම්වල අරක්කු පෙරනකොට දැන් ඔය නාඩගම්කාරයෝ කියීම සරාලා අරක්කු පෙරනකොට සිද්ධ වුණේ ඔන්න ඔය විෂ සහිත කොටස එකතු වුණා අර අරක්කු වලට. ඒ කියන්නේ දැන් පළවෙනි කොටස අයින් කරන්න. පළවෙනි කොටස අයින් කරලා පළවෙනි ඔය කියන්නේ ආසවනයේ කොටස. හරි ආසවනයේ භාගය කියලා කියන්නේ පළවෙනි ආසවනයේ භාගයේ ඒ වාෂ්පය යන්න දීලා මෙතනෝල් ටිකට යන්න දීලා දෙවන ආසවන භාගය තමයි එකතු කරගන්නේ. ඒක තමයි එතනෝල් තියෙන්නේ. හරිද? දෙවන ආසවනයේ දෙවන භාගයේ ප්‍රධාන වශයෙන් ඇත්තේ එතනෝල්ය. ප්‍රධාන වශයෙන් එතනෝල් කියලා කියන්නේ එතනත් ජලය එනවා. අමතක කරන්න එපා. ජලයක් එනවා. තව වටේ තියෙන කාබනික සංයෝග ටිකක් එනවා නැත්තේ නෑ. වඩා ඉහළ උෂ්ණත්වයකදී. ඕන දැන් නටාගෙන ඇත්තම කතාව ඕකේ මෙහෙම දෙයක් වෙනවා. දැන් ඔයාලා දන්නවනේ අර අපි කලින් කතා කරා මේ විදිහට නටවන ප්ලාස්කෝ තිබ්බහම ඕකේ මුලින් වඩා වාෂ්පශීලී කට්ටිය යන්න ඕකේ නටන උෂ්ණත්වය එන්න වැඩි වෙනවා. එතකොට දැන් මෙතනෝල් ටික ඉවර වෙනවා ඊට පස්සේ එතනෝල් ඔන්න යන්න පටන් ගන්නවා. එතනෝල් යනකොට වාෂ්පශීලීතාවයෙන් අඩු කට්ටිය ඉතුරු වෙන්න මේ නටන උෂ්ණත්වය වැඩි වෙනවා. අපි දිගටම නැටෙව්වොත් ඉහළ උෂ්ණත්වයෙන් නැටෙව්වොත් වඩා ඉහළ උෂ්ණත්වයකදී ලැබෙන තවත් නටවගෙන ගියොත් වඩා ඉහළ උෂ්ණත්වයකදී ලැබෙනවලු තුන්වන ආසවන භාගය. ඒකේ උච්ච මධ්‍යසාර අඩංගු වන අතර ඒ පියුසල් තෙල් නමින් හැදින්නේ. ඒ කියන්නේ ඇල්කොහොල් වලට එතනෝල් වලට වඩා වාෂ්පශීලතාවය අඩු. දැන් ওই තාපාංකයේ වැඩි මේ තියෙන ප්‍රොපන් 1 ඕල් ප්‍රොපන් 2 ඕල් නැත්නම් 1 ප්‍රොපනෝල් 2 ප්‍රොපනෝල් වගේ කට්ටිය. හරි ඒ කියන්නේ මෙන්න මේ වගේ කට්ටිය CH3 CH2 CH2OH දැන් මේ වගේ කට්ටිය එන්නේ පුතේ තෙවන ආසවන භාගයේ. ඒ කියන්නේ එතනෝල් ටිකක් වාෂ්ප වුණාට පස්සේ තමයි තවදුරටත් නටනට හිටියොත් අපි රත් කරොත් මේගොල්ලොත් වාෂ්ප වෙලා එනවා. දැන් මේකේ කොයි වෙලේවත් දැන් මෙතනෝල් ඉවරයි දැන් එතනෝල් ඇවිල්ලා ඉවරයි කියලා එහෙම බෙල් වදින්නේ නැහැ. දැන් ඔය ගම්වල ඉන්න මිනිස්සු ඉස්කෝලේ ගිහිල්ලා භාගික ආසවන කරන නෙමෙයි. ඒගොල්ලෝ අත්දැකීමෙන් තමයි මේ වැඩේ කරන්නේ. ඒගොල්ලෝ අත්දැකීමෙන් තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් මේ කොටස් ගැන දල අවබෝධයක් තියාගන්න පුතේ. හැබැයි හරියට අර වචන යීස්ට් මගින් බැක්ටීරියා මගින් 112% 96.5 ඒ වගේ දේවල් මතක තියාගන්න ඕන. හරිද? එතකොට අපිට ඕකේ පොඩි සාරාංශයක් මෙහෙම හදාගන්න පුළුවන්. මම කල්පනා කරේ එහෙමත් ලේසි. ඔක දැන් ඔය හැමතැනම තිබ්බනේ කාරණා. එතකොට ඔයාලට මෙන්න මෙහෙම ගන්න පුළුවන් එක. හරි? අපිට ගන්න පුළුවන් නිකන් මේ වගේ සාරාංශයක්. මම මේක කලින් ප්ලෑන් කරපු එකක් නෙවෙයි වරදින්නත් පුළුවන් බලමු. හරිද? දැන් ඔන්න පොල් රා තියෙනවා. නැත්නම් පොල් ගස. හරි ඕකෙන් ගන්නවා මීරා. මීරා වලින් ගන්නවා මොනවද? රා. රා වලින් අපිට මොනවද හදා ගන්න පුළුවන්ද? විනාකිරි. ඒ වගේම රා වලින් අපිට නිෂ්පාදනය කර ගන්න පුළුවන් අරක්කු. නැත්තම් මද්යසාර. ඊට පස්සේ ආයෙත් අපිට පුළුවන් එතනෝල්. ඒ මොනවාගෙන් එතනෝල්ද ඔයාලා රිසෝස් බුක් එකේ තිබ්බේ පෙට්‍රෝලියම් පිරිපහදු කිරීම. මෙහෙම දාගත්තොත් මේක ටිකක් ඔයාලට ලේසි. පෙට්‍රෝලියම් එක හරියට ලියුනේ නැහැ. ඔයාලා ලියා ගන්න. පෙට්‍රෝලියම් පිරිපහදුවෙන්
එන ද්‍රව්‍ය වලින් එතනෝල් හදන්න කියලා තිබ්බා. ඔයාලා චුට්ටක් උඩ විස්තර දාගන්න. ඒ එතනෝල් ඔක්සිකරණය කරලා විනාකිරි හදන්න පුළුවන්. විනාකිරි කියලා කියන්නේ CH3COOH. මෙහෙන් එනවා නම් ඒක ස්වාභාවික විනාකිරි, මේ විදිහට එනවා නම් කෘත්‍රිම විනාකිරි. කෘත්‍රිම විනාකිරි. හරිද? ඊට පස්සේ මේ අරක්කු හදන්න පුළුවන් පොල් ගස් වලින් ගන්න මීරා වලින්ම විතරක් නෙමෙයි. තව ඕනනම් අරක්කු හදන්න නැත්තම් මේ අරක්කු කියලා මම අදහස් කරේ CH3CH2OH. ඒතර අපිට ඕනනම් තව ගන්න පුළුවන් ඔය හාල්, ඊට පස්සේ හකුරු, ඊට පස්සේ පැණිමණ්ඩිය, ඊට පස්සේ පළතුරු වගේ දේවල් ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ පළතුරු. ඔය පළතුරු ගත්තාම විශේෂයෙන් පළතුරු වලින් වයින් වලට යන්න පුළුවන්. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. වයින් වලට යන්න පුළුවන්. වයින් කියලා කියන්නේ ඕකේ CH3CH2OH තියෙනවා. ඊට පස්සේ එහෙම යන්න පුළුවන්. තව ඕනනම් මේකට බාර්ලි දාගන්න. බාර්ලි වලින් යන්න පුළුවන් බියර් වලට. බියර් වලට. ඒකත් CH3CH2OH ඒකෙත් තියෙනවා. ඔහොම. ඊට පස්සේ දැන් ඔය අපිට අරක්කු වලට පොල් ගහෙන් ගන්න ඒ මීරා වලින් රා හදාගෙන අරක්කු නිෂ්පාදනය කරන්න පුළුවන්. හාල්, හකුරු, පැණිමණ්ඩි ආදී දේවල්. ඔයා නෝට් එකකට තමයි මේකට පුරව ගන්න. වලින් අපිට අරක්කු නිෂ්පාදනය කරන්න පුළුවන්. දැන් මේ වැඩෙන් ඔයා දන්නවා මීරා රා බවට පත් වීම යීස්ට් මගින් සිද්ධ කරනවා. රා විනාකිරි බවට ඒ යීස්ට් මගින් රා වුණාට පස්සේ බැක්ටීරියා වලින් රා විනාකිරි බවට පත් වෙනවා. එතනෝල් විනාකිරි බවට මේ කෘත්‍රිම පෙට්‍රෝලියම් පිරිපහදුවෙන් එන ද්‍රව්‍ය වලින් නිෂ්පාදනය කරගන්න එතනෝල් විනාකිරි බවට ඔක්සිකරණය කරලා දාන්නේ මොනවද කියලා කිව්වේ නැහැ. ඊට පස්සේ මෙතනත් අපිට යීස්ට් භාවිතා කරන්න පුළුවන්. හාල් හාල්, හකුරු, පැණිමණ්ඩි ආදිය අරක්කු බවට පත් කරන යීස්ට් භාවිතා කරන්න පුළුවන්. ඒ පළතුරු බාර්ලි මේ හැමතැනකම සුළුජීවීන් භාවිතා කරනවා. ඊට පස්සේ මෙන්න මේ අරක්කු නිෂ්පාදනය කරන්න තව ක්‍රමයක් තිබ්බා. ඒ කියන්නේ අරක්කු එතනෝල් නිෂ්පාදනය කරන්න තව ක්‍රමයක් තිබ්බා. ඒ තමයි ඇල්කීන සහ ඇල්කීන සජලනය. අපි දාගමු. ඒතර ඔයාලට මේක ලියන ලස්සනට. ඇල්කීන සජලනය. ඇල්කීන සජලනය. ඔන්න ඔය ටික දාගන්න. ඇල්කීන සජලනය. ඒ කරන්නේ සාන්ඩ් H2SO පොදාලා ජලය දානවද කියලා අපිට කියලා නෑ. ඉතින් කාර්මිකව ඒ වගේ අපිට කර්මාන්තවල කාර්මිකව නිෂ්පාදනය කරගන්නා එතනෝල් වලුත් අපිට පුළුවන්. හැබැයි මෙතන සඳහන් වෙන්නේ මේ එතනෝල් නිෂ්පාදනය පෙට්‍රෝලියම් පිරිපහදු වෙන ලැබෙන ද්‍රව්‍ය වලින් නිපදව ගන්නා එතනෝල් කියලා අදහස් කරන්නේ මේ ඇල්කින සජලනය දාලා මම ඉගෙන මට එච්චර හොයන්න බැරුව ගියා අත්තම කතාව. ඒක ප්‍රශ්නයක් නෑ. කොහොම හරි කමක් නෑ. මෙතනත් මේ එතනෝල් නිෂ්පාදනය කරගන්නේ පෙට්‍රෝලියම් පිරිපහදුවෙන් ලැබෙන ද්‍රව්‍ය වලින්. මෙතනත් ඒ වගේ දෙයක් තමයි. ඒ කියන්නේ විද්‍යාගාර තුල හෝ කර්මාන්ත තුල එතනෝල් නිෂ්පාදනය කරගන්නවා. ඇල්කි මෙතන නම් උදාහරණ ඇල්කින සජලනයෙන් අපිට එතනෝල් නිෂ්පාදනය කරගන්න පුළුවන්. එහෙමත් අපිට අරක්කු නිෂ්පාදනය කරගන්න පුළුවන්. මෙන්න මේ කාරණා ටික පොඩ්ඩක් දාලා ඔළුවට දාගන්න. මේ කාරණා ටික ඔළුවට පොඩ්ඩක් දාගන්න. හරි නේද? ඒත් එක්ක ඉතින් අර කතා ටිකත් ඕනනම් පොඩ්ඩක් පවා දාගන්න. හරිද? ඔයාට ඕනනම් ජෛව ස්කන්ධය නැත්නම් බයෝමාස් නැත්නම් ඔය මොන හරි අපි දාමු මීරා, එහෙම නැත්නම් සීනි, නැත්නම් පළතුරු, එහෙම නැත්නම් පැණිමණ්ඩිය, මොලසස්. හරි මේ වගේ දේවල් වලට අපි යීස්ට් දාලා මද්දසාර නිෂ්පාදනය කරනවා නම් C2H5OH අපිට උපරිම ස්කන්ධය අනුව 12ක ප්‍රතිශතයට යන්න පුළුවන්. ඊට පස්සේ මේ ද්‍රාවණය භාගික ආසවනය කියන ක්‍රියාවලිය හරහා CH3CH2OH ප්‍රතිශතය මොනා කරගන්න පුළුවන්ද? වැඩි කරගන්න පුළුවන්. ටික දාගන්න. උපරිම කීයක්ද? 96.5ක් නේ. බර අණුව. අපිට උපරිම වැඩි කරගන්න පුළුවන් ආසවනීය ක්‍රියාවලිය හරහා 96.5 බර අණුව. හරි. ප්‍රතිශෝධිත මද්දසාර කියලා කිව්වේ. ඔය ටිකක් පොඩ්ඩක් දාගන්න. ටිකක් පොඩ්ඩක් දාගන්න. ඉතින් ඔය කාරණා ටිකෙත් යම් මේ උතනින් උඩට ඉස්සලා මේකෙන් පොඩි දාලා අදහසක් ගන්න උතන කියන කාරණා ටික වචන ටික පුරුදු කරගන්න. මොකද දැන් ඔය මැත්ස් කරන ළමයිට එහෙම මේ යීස්ට් කියනවා බැක්ටීරියා කියනවා ඔක පැටලෙනවා. මහා අච්චාරුවක් වෙන්නේ
දැන් ෂේප් නේ. දැන් ඔයාලට මේක කාටරි පැහැදිලි කරන්න පුළුවන්ද? පොල් ගහෙන් මීරා ගන්නවා. මීරා මේ වගේ තියෙන සීනි වර්ග කියලා දාගන්න. හරි සුක්‍රෝස් උදාහරණයක් සුක්‍රෝස් මේ යීස්ට් වලින් මේක රා බවට පත් වෙනවා. රා කියලා කියන්නේ C2H5OH ම තමයි. හරිද? ඊට පස්සේ රා වලින් පුළුවන් බැක්ටීරියා රා විනාකිරි හදා ගන්න. ඒක CH3COOH රා යීස්ට් වලින්ම නැත්නම් මෙහෙමයි. දැන් මේ රා වුණාට පස්සේ යීස්ට් වලින් අරක්කු කරන්න දෙයක් නැහැ. ඇත්තම කතාව. හරි මෙතනදී ඇත්තටම රා අරක්කු නිෂ්පාදනය සිද්ධ වෙන්නේ ආසවනේ. ඒ කියන්නේ අපි කරන්නේ ඇත්තටම මෙතන මේ ප්‍රෙස් අතේ වැඩි කරන එක. ඊට පස්සේ මේ විනාකිරි හදන තව කෘත්‍රිම ක්‍රම තියෙනවා. ඒ කියන්නේ පෙට්‍රෝලියම් පිරිපහදුවෙන් ලැබෙන අතුරු ඵල වලින් පුළුවන් එතනෝල් හදාගන්න. ඒ එතනෝල් කෘත්‍රිමව අපි විනාකිරි හදනවා කියලා කියනවා. මෙතන සිද්ධ වෙන්නේ ඔක්සිකරණයක්. ඇත්තට මෙතන බැක්ටීරියා මගින් සිද්ධ කරන්නේ ඔක්සිකරණයක්ම තමයි. හරි. ඔක්සිකරණය කියලා විනාකිරි හදා ගන්න පුළුවන් කෘත්‍රිම සහ ස්වාභාවික. ඊට අරක්කු හදන්න පුළුවන් තව තියෙනවා රා වලට අමතරව හාල් හකුරු පැණි මණ්ඩිය පළතුරු බාර්ලි වගේ දේවල් භාවිත කරලා එතන නිෂ්පාදනය කරන්න පුළුවන්. දැන් මෙතන මේ අරක්කු වයින් බියර් කියලා කියන්නේ අරක්කු වෙනස් නේ. වයින් කියලා කියන්නේ වෙන කන්සෙප්ට් එකක් උදේ. අරක් මේ වගේ තියෙන හැම එකම CH3CH2OH තමයි. එතනෝල් තමයි. අරක්කු කිව්වත් වයින් කිව්වත් බියර් කිව්වත් වොඩ්කා කිව්වත් හැම එකෙම තියෙනවා එතනෝල්. නමුත් ඔය කන්සෙප්ට් එක වෙනස්. හදන විදිය ඔයගේ තත්ත්වයේ රස ඔයගේ තියෙන මහා වෙනස්කම් ටිකක්. හරිද? ඒ නිසා අපිට ඔය බීලා වෙරි වෙන හැම එකටම අරක්කු කියන්න බෑ. ඉස්සර කාලේ සබන් ඔක්කොම සන්ලයිට් කිව්වා වගේ එහෙම කියන්න බෑ මතක තියාගන්න. හරි එහෙම කියන්න බෑ. හරි ඒ නිසා හැබැයි විශේෂයෙන් වයින් හදන්න පළතුරු ගන්නවා, බියර් හදන්න බාර්ලි ගන්නවා කියලා මතක තියාගන්න. අරක්කු නිෂ්පාදනයේට ඔය හකුරු පැණි මණ්ඩිය පළතුරු වගේ දේවල් ගන්නත් පුළුවන්. ඒ විදිහට දැන් කොහොමත් ඔය පොල් රා සහ මේ පැත්තෙන් එන පොල් රා වලින් සහ මේ පැත්තෙන් කියපු හකුරු පැණි මණ්ඩිය වගේ දේවල් ගන්න ස්වාභාවික ද්‍රව්‍ය වලින් නිෂ්පාදනය කිරීමක් වගේ නේ හැංගෙන්නේ අරක්කු. ඊට අමතරව විවිධ රසායනික සංයෝග වලින් ඇල්කීන සජලනය වගේ එතනෝල් නිෂ්පාදනය කර ගන්න පුළුවන්. එහෙමත් අරක්කු නිෂ්පාදනය කර ගන්න පුළුවන් කියලා මතක තියාගන්න. එහෙම තමයි මෙතන කතාව ගියේ. ඊට පස්සේ යීස්ට් භාවිතා කරලා ඒ පැසවීම මේ යීස්ට් අපි මෙතන පැසවීම කියලා මේ වචනේ හරි. මෙතනත් උන පැසවීම. මේ පැසවීමට භාජනය කරලා එතනෝල් හදා ගන්න පුළුවන්. එතනෝල් ජලීය ද්‍රාවණයකදී උපරිම යීස්ට් ඉන්නකොට 12ක් දක්වා විතරයි වැඩි කර ගන්න පුළුවන්. ඒ ප්‍රෙස් අතේ වැඩි කර ගන්න පුළුවන්. බාහිර ආසනයට ලක් කරලා අපිට ජලීය එතනෝල් ද්‍රාවණයක් නැත්නම් ජලයේ එතනෝල් ඒ කියන්නේ අපිට ඔය මේ වගේ ද්‍රාවණයකින් උපරිම යන්න පුළුවන් එතනෝල් ස්කන්ධය අනුව 96.5ක් වෙනකම් විතරයි කියලා මතක තියාගන්න. මොකද එතන වැඩේ තියෙන ජලයේ එතනෝල් පද්ධතියක් අධික ධනාපගමනයක් සහිත ද්‍රාවණයක් විතර ද්වංගී ද්‍රාවණයක් විතර ක්‍රියාත්මක වුණොත් ක්‍රියාත්මක වෙනවා. එතනදී අර ස්ථිරතාපාංකයේ මිශ්‍රණයක් නැත්නම් තවදුරටත් ද්‍රව කලාපයේ සංයුතිය වාෂ්ප කලාපයේ සංයුතියට වඩා වෙනස් නොවන අවස්ථාවකටපත් වෙනවා. ඒ නිසා එතන ඊට වඩා 100%ක් එතනෝල් වලට අපිට යන්න බැරි හැකියාවක් තියෙනවා. යන්න බෑ. ඉතින් ඔය කාරණා ටික කියවන්න එක එක විදිහට පාඩම් කරන්න. එතකොට ඉස්සල්ලාම මම ඔයාලට කියන්නේ ඕක නිකන් මතක හිටින්නේ නෑ වගේ නම් වෙනත් කර්මාන්තයක් වගේ. ඒකට හේතුව තමයි ඔයාලට මේ වචන හුරු නැතිකම. එක එක විදිහට බලන්න. රිසෝස් බුක් එකේ නෝට් එක කියවන්න, මේ විදිහට කියවන්න, පොඩක් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න නිකන් ආසාවෙන් how to produce toddy හරි. ඊට පස්සේ ඕක නිකන් බලන්න පොඩක් රොක්ලන්ඩ් කම්පැනි එකේ නම ගහලා බලන්න. හරිද? ඒ වගේ රොක්ලන්ඩ් කම්පැනි එකේ සයිට් එකට එහෙම ගිහලා බලන්න හරි ලස්සනයි කියන්නේ. අරක්කු බොන්න හොඳ නැහැ. නමුත් අපි ඔය ඉගෙන ගන්න බෑ. නේද? චුට්ටක් ඔය හොයනකොට ඒ වචන ටික ඔලුවට යනවා. ඔලුවට ගිය ගමන් ඔක පාඩම් කරගන්න හරි ලේසි. අර ගොඩක් වෙලාවට මැස් කරන ළමයිට එහෙම අර විනාකිරි කිව්වට, ඔගේ රා කිව්වට, මීරා කිව්වට ඔය වෙනස මැස් මේ බයෝ කරපු ළමයින්ටත් ඒ වැඩි ඔලුවට යන්නේ කියලා තියෙනවා. හරි. මේ ඒ නිසා තමයි මතක හිටින්නේ නැත්තේ ඔක හදා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි අදට මෙතනින් කතාව ඉවර කරමු. ඊළඟට අපිට මෙතන ඉතුරු වෙන මම ඉවර කරන්න බැරි වෙනවා. වීඩියෝ පොඩක් දිග වුණා. ඔයාලට මේ වීඩියෝ එක ඉක්මනට එවන්න ඕන. අපි කතා කරමු සගන්ධ තෙල් ගැන ඊළඟ වීඩියෝ එකේ. ජය වේවා.